සාදු समन्त चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनि राजस् सुनन्तु सग्ग मोक्षदं धम्म श्रवण कालो अयं भदन्ता धम्म श्रवण कालो अयं भदन्ता धम्म श्रवण कालो अयं भदन्ता नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स श्रद्धा संपन्न කාරුණික පින්තුනි ගෞරවනීය පූජනීය මහා සංඝරත්නයන් අවසරයි සදහවත් පින්වත් හැමදෙනාම අද දවසේදී මේ පුණ්‍යවන්ත භූමියට පැමිණුනේ ඊටමත් සදහත් සිතුවිලි ඇති කරගෙන තමන්ගේ ජීවිතයට ඊටම කුසල සම්පන්න කටයුතු රාශියක් සිද්ධ කර ගැනීමේ මූලික පරමාර්ථය ඇතිව ඒ අනුව තමන්ගේ ජීවිතයට බොහෝ කාලයක් හිතසුව පිණිස පවතින බොහෝ කුසල ධර්මයන් පුරා ගන්න අතරදී වටිනාම ශාසනයක් තුළින් ලැබිය හැකි වටිනාම ප්‍රතිඵලයක් වන ඒ උතුම් ධර්ම අවබෝධයට අවශ්‍ය කරුණු කාරණා තමාගේ ජීවිතයට ලං කර ගැනීම සඳහා කවුරුත් උත්සාහවත් වෙන මොහොතක්. කවුරුත් මේ මොහොතේදී සූදානම් වෙන්නේ උතුම් සද්ධර්ම ශ්‍රවණය සඳහා. තම තමන්ගේ කය මෙතන නිසසලව තියනවා වගේ හිතත් නිසසල කරගෙන කවුරුත් හොඳින් මේ දහම් කරුණු ශ්‍රවණය කරන්නට අවශ්‍යයි. පින්තුනි ලෝකේ බුද්ධෝත්පාද කාලයක් ඉතාම දුර්ලභයි. බුදුරජාණන් වහන්සේ නමක් ලෝකේ පහළ වෙනවා කියන එක ලේසියෙන් සිද්ධ වෙන කරුණක් නෙමෙයි. ලෝකේ කෙනෙක් උදැල්ලක් සහ පැසක් අරගෙන මම මේ මහ පොළව නොපොළවක් කරනවා කියලා පොළව කොටමින් පෙරලන්නට පටන් ගත්තොත් එයා කවදා හරි දවසක පොළව පෙරලලා ඉවර කරයි. හැබැයි කෙනෙක් මම සම්මා සම්බුද්ධත්වය අවබෝධ කරනවා කියලා පාරමිතා පුරන්නට පටන් ගත්තොත් ඒක ඊට වඩා අපහසුයි කියලායි දැක්වෙන්නේ. ඉතින් බුද්ධත්වය අවබෝධ කිරීම සඳහා පෙරම්දම් පිරීම ඊතරම් අපහසු, ඊතරම් බොහොම දරෑරුම් ශක්තිවන්තයෙකු විසින් කළ හැකි කාර්යභාරයක්. ඉතින් එබඳු ශක්තිමත් ඇත්තෝ ලෝකේ ඊටම දුර්ලභයි. ඉතින් ඒ නිසාම දුර්ලභ බුද්ධෝත්පාද කාලයක් අපිට ලැබිලා තියෙනවා කියලා කියන්නේ. ඒ බුදුරජාණන් වහන්සේ නමක් ලෝකේ පහළ වුණාට පසුව අපට ලැබෙන වටිනාම දේ තමයි සද්ධර්මය. ඒ කියන්නේ වෙන කාලයකදී ලෝකයේ අහන්නට නොලැබෙන දෙයක් අපිට අහන්නට ලැබෙනවා. බුද්ධ ශාසනයකින් අපිට ලැබෙන්නට අවශ්‍ය දේ එහෙමනම් වෙන කාලයක අපිට අහන්නට දකින්නට නොලැබෙන දෙයක් අහන්නට දකින්නට ලැබෙන බව. පින්තුනි අපිට ඒ වටිනාම සද්ධර්මය අද දවසේදී උරුම වෙලා තියෙනවා, ලැබිලා තියෙනවා. ඒ ධර්මය අහන්නට පුළුවන් වටපිටාවක මිනිසෙයින් හැටියට අපි ඉපදිලා තියෙනවා වගේම අපිට ශ්‍රද්ධා සම්පත්තියත් හිතන්නට පුළුවන් මනසකුත් සම්පූර්ණ වෙලා තියෙනවා. මේ කියන දුර්ලභ කාරණා ටික සම්පූර්ණ වුණ අද වගේ දවසකදී පින්නතුනි අපි ඊටාම අප්‍රමාදී වේ යුතුයි මේ ප්‍රතිපදාවේ හැසිරෙන්නට, මේ දහම් මඟ පුරා ගන්නට, පිළිවෙත් පුරන්නට අපි ඊටාම අප්‍රමාදී වේ යුතුයි. පින්නතුනි කුසල ධර්මයන් අතිනුත් ඊටාම බලවත් කුසල දහමක් කරන්නට පුළුවන්කම තියෙන්නේ බුද්ධෝත්පාද කාලයක. ඉතින් ලෞකික කුසල ධම්මකින් අපි අරගෙන බැලුවත් අපිට ශක්තිමත් එය කරගන්නට අවශ්‍ය වටපිටාව අපිට ලැබිලා තියෙනවා. ඒ
ලෝකෝත්තර කුසලයේ දිහා අපි බැලුවත් ලෝකෝත්තර කුසලයේ සම්පාදනය කරගන්න පුළුවන් එකම කාල පරිච්ඡේදය මේ අපිට ලැබිලා තියෙන කාල පරිච්ඡේදය. පින්තුනි සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ ධර්මය අවබෝධ කර ගැනීම සඳහා එදා බෝසත් දම් පුරණ කාලේ අනන්ත අප්‍රමාණ දුකක් වෙහසක් ගත්තා. මහා සීහනාද සූත්‍රය වගේ සූත්‍ර දේශනා අපි අරගෙන බලනකොට අපිට දකින්නට පුළුවන්කම තියෙනවා මහ බෝධිසත්වයන් වහන්සේ මොනතරම් දුකක් වෙහෙසක් මේ ජීවිතය තුළම අරගත්තද මේ ධර්මය අවබෝධ කර ගැනීම වෙනුවෙන් නිවීම උරුම කර ගැනීම නිවීම ලබා ගැනීම වෙනුවෙන් කියලා. මහා සීහනාද සූත්‍රයේ බොහෝ තැන්වලදී දක්වනවා බෝධිසත්වයන් වහන්සේ ඒ රජ සම්පත් අතහැරලා දාලා ඒ ප්‍රවෘජ්ජාවට පත් වෙලා සත්‍ය අවබෝධය කිරීම සඳහා ගත් දුක වෙහෙස පිළිබඳව ඇතැම් වෙලාවල් වලදී මහා වනාන්තරවල ඒ දුක් විඳපු හැටි ඒ වගේම මහා සීත කාලවල ඇඳුමක් නැතුව මහා සීතල ජලයේ ගිලෙමින් අනන්ත අප්‍රමාණ දුක වෙහෙස ගත හැටි ඒ වගේම සමහර අවස්ථාවල ආහාර පාන දුරු කරලා කෑම කන්නේ නැතුව දුක් විඳපු හැටි සමහර තැන්වලදී ගොම අනුභව කරමින් දුක් විඳපු හැටි පින්නතුනේ අපේ ජීවිතේට මේක ටිකක් වචන ටිකක් විදිහට දැනෙන්නට පුළුවන් වචන ටිකක් වගේ පේන්නට පුළුවන් නමුත් පින්නතුනේ ඇත්තටම මේ දේ සත්‍ය අවබෝධයේ වෙනුවෙන් අපිට යථාර්ථයක් පෙන්වා දීම වෙනුවෙන් කෙනෙක් මෙච්චර දුකක් ගත්තයි කියනකොට ඒක හිතා ගන්නටවත් බැරි තරම් පින්නතුනේ අපිව සසර දුකින් එතර කරවීමට ඒ බෝධිසත්වයන් වහන්සේට තිබුණ මහා කරුණාවෙන් ඒ මහා වීරයෙන් අපිට 1000න් පංගුවක්වත් තිබුණා නම් අපිට අපිව නිවන් දක්ව ගන්න අපි මීටත් වඩා වීරිය කරයි. ඒ නිසා අපි මේ ලැබුණු බුද්ධෝත්පාද කාලයේදී අපි ඊටාම අර්ථ පරිපූර්ණ ලෙස මේ කාලය යොදා ගන්නට අවශ්‍යයි. ඒ නිසා කවුරුත් කල්පනා කරගන්න අද අපි විශේෂ දහම් කරුණු රාශියක් සාකච්ඡා කරන්නේ. මේ කාරණා ටික තමන්ගේ ජීවිතයට හොඳට අවශෝෂණය කරගන්න. ඒ ඔස්සේ කරුණු කාරණා තමන්ගේ ජීවිතයට හොඳට හැම කෙනෙක්ම යොදා ගන්න. මේ කරුණු ටිකක් ගැඹුරු කරුණු ටිකක් වෙන්න පුළුවන්. නමුත් මේ ඔස්සේ නුවණ මෙහෙයුවොත් නුවණ අරගෙන ගියොත් තේරුම් ගන්නට බැරි කමක් ඇත්තේ නැහැ. පින්නතුනි බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලෙදී එක අවස්ථාවකදී භික්ෂුන් වහන්සේලාට දේශනා කරනවා මහණෙනි මේ සසර ගමන අනවරාග්‍රයි මේ සසර ගමනේ අතීත කෙලවරක් පේන්නේ නැහැ අවිජ්ජා නැමැති නීවරණයෙන් වැහිලා තණ්හා නැමැති සංයෝජනයෙන් බැඳිලා ඔබලා මා බොහෝ කාලයක් මේ සසරේ සැරිසරුවා කියලා අවිජ්ජා නැමැති නීවරණය තෘෂ්ණා නැමැති සංයෝජනය දුරු කරගන්නට නොහැකි කමමයි මේ සසර ගමනේ පැවැත්මට හේතුව වෙන්නේ. ඒ නිසාම අපිට අද මේ යම් අවිද්‍යා නිරෝධයක් තියෙනවා නම් ඒ වගේම තෘෂ්ණා සංයෝජනයේහි උපුටා දැමීමක් තියෙනවා නම් ඒ සඳහා අපි ධර්මය පරිභාවිත කළ යුතු වෙනවා. ධර්මය ඇසුරු කළ යුතු වෙනවා. අවිද්‍යාව කියනකොට චතුරාර්ය සත්‍ය ධර්මයේ පිළිබඳව තියෙන අනෝබෝධය. තෘෂ්ණාව කියලා කියනකොට ඒ යම් තැනක උත්පත්ති වශයෙන් පැමිණෙනවා නම් ඒ හැම තැනකම ස්කන්ධාදී සියලු ධර්මයන් කෙරෙහි පවතින උපාදානය එහෙම නැතිනම් තෘෂ්ණා ඡන්දය. මෙන්න මේ කාරණා දෙක මූලික කරගෙන තමයි සසර ගමනක පැවැත්මක් පෙනෙන්නේ. මේ කාරණා දෙක දුරු කිරීම සඳහා නිසා අපේ ප්‍රතිපදාව එහෙමත් නැතිනම් අපේ නිර්වාණගාමිනී මාර්ගය ඉලක්කගත කරගත යුතු වෙනවා. එහෙනම් අපිට ඒ සඳහා මූලිකවම තිබිය යුතු දේ තමයි පරතෝ බෝසත්ත්‍ය තුල ලබන අපේ සුතමය ඥානය කියන කාරණය. ඒ කියන්නේ අපිට ඉස්සෙල්ලම ධර්ම ශ්‍රවණය තුලින් මේ ශාසනය කතා කරන්නේ කුමන තැනකටද කියන එක පිළිබඳව අපිට මූලික දැනුමක් තියෙන්නට ඕනේ. ඒ පිළිබඳව අපි තව වචනයකින් හඳුන්වනවා සත්‍ය ඥානය කියලා. ඒ සත්‍ය ඥානය යම් කෙනෙකුට තිබුණොත් තමයි
ඒ සත්‍ය ඥානය අනුව කරුණු රැස් කරගන්නට ඒ වගේම ක්‍රියාත්මක වන්නට පුළුවන්කම තියෙන්නේ. අපි ඒකට කියනවා කෘත්‍ය ඥානය කියලා. එතකොට සත්‍ය ඥානය ඇති පුද්ගලයා විසින් කෘත්‍ය ඥානය ඇති කර ගැනීම සඳහා උත්සාහවත් විය යුතුයි. ඒ කෘත්‍ය ඥානය ඇති කෙනෙකු විසින් පමණයි කෘතඥානය නොයසේනම් මේ කලායයි කියලා ඇති කරගන්න නුවණ ඇති කරගන්නට පුළුවන්කම තියෙන්නේ. එනිසා මූලික දේ අපි ඒ සද්ධර්ම ශ්‍රවණය තුළින් ලබා ගන්න සත්‍ය ඥානය අපේ ජීවිතයට ඇති කර ගැනීම. සත්‍ය ඥානය ඇති කර ගන්නට අපිට බොහෝ දහම් පරයයන් සාකච්ඡා කරන්නට පුළුවන්කම තියෙනවා. ඒ බොහෝ දහම් පරයයන් කතා කරනකොට ඒ ඔස්සේ අපේ නුවණ, අපේ ප්‍රඥාව වර්ධනය වෙනවා. පින්නතුනේ ඒ දහම් පරයයන් එක එක පැතිකඩවල ඔස්සේ සාකච්ඡා කළත් අපි කතා කරන්නේ එකම දිශානත්‍යයක්. එහෙමත් නැතිනම් අපේ ජීවිතයේ යථාර්ථය පිළිබඳවයි අපි කතා කරන්නේ. මේ දහම් පරයයන් පිළිබඳව අපි අපේ නුවණ අරගෙන යනකොට අපිට දකින්න පුළුවන් වැදගත්ම සූත්‍ර දේශනාවක් තමයි අපිට අංගුත්තර නිකායේ චක්ක නිපාතයේහි දකින්නට ලැබෙන මහා වග්ගයේහි දකින්නට ලැබෙන මජ්ජ සූත්‍රය. මේ මජ්ජේ සූත්‍රයේ තුල භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ බොහොම වැදගත් ධර්ම කාරණාවක්. මේ කාරණාවට ඇත්තටම ප්‍රස්තුත වෙන්නේ පාරායන වග්ගයේ සඳහන් වන එක්තරා ගාථාවක්. තිස්ස මෙත්තේය කියන බ්‍රාහ්මණ පුත්‍රයා බුදුරජාණන් වහන්සේගෙන් අහපු ප්‍රශ්නයකට බුදුරජාණන් වහන්සේ ලබා දුන්න පිළිතුරක්. එතකොට ඒ අනුව තමයි මේ මජ්ජේ සූත්‍රය පස්සේ සාකච්ඡාවට භාජනය වෙන්නේ. සෝ උභන්තේ විදිත්වාන මජ්ජේ මන්තාන ලිප්පති. එතකොට මේ අන්ත දෙකක් පිළිබඳව දක්වනවා. සෝ උභන්තේ විදිත්වාන. එතකොට යම් කිසි කෙනෙක් මේ ලෝකේ ඒ උභය අන්තයන් දැනගෙන මජ්ජේ මන්තාන ලිප්පති. එතකොට ඒ මන්තා කියලා කියන ප්‍රඥාවට ඒ මැද ප්‍රඥාවෙන් නොඇලී සිටිනවා නම් සම්භ්‍රූමි මහා පුරිසෝති සෝධ සිම්බනි මජ්ජගා. අන්න ඒ කෙනාට මහා පුරුෂයායයි කියලා කියනවා. සෝධ සිම්බනි මජ්ජගා. ඒ කෙනා මේ තෘෂ්ණා සිම්බනිය නැතිනම් තෘෂ්ණා නැමැති මේ ගෙතුම මැහුම ඉවත් කරලා දාන්නට දක්ෂ සමර්ථයෙක් බවට පත් වෙනවා. ඒකට බුදුරජාණන් වහන්සේ මේ කරපු මේ දේශනාව සාමාන්‍යයෙන් කෙනෙකුට තේරුම් ගන්නට අපහසු, ඊටාම ගැඹුරු අර්ථ තියෙන, ඊටාම ගැඹුරු සූත්‍ර දේශනාවක්. මොකද සෝභන්තේ විදිත්වාන. එතකොට මේ උභය අන්තයන් දැනගෙන මජ්ජේ මන්තාන ලිප්පති. ඒ මැද ප්‍රඥාවෙන් නොයැලෙන කෙනෙක් තමයි තම් භූමි මහා පුරුෂෝති. ඒ කෙනා තමයි මහා පුරුෂයා කියලා කියන්නේ. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මේ ගාථාව නිසා එක දවසක් හාමුදුරුවෝ පිරිසක් සාකච්ඡා කරනවා මොකද්ද මේ කියන අන්ත දෙක? මොකද්ද මේ කියන මැද? කොහොමද අන්ත දෙක ඇසුරු නොකර ඉන්නේ? කොහොමද මැද තෘෂ්ණාවෙන් නැතිනම් මැද ප්‍රඥාවෙන් නොඇලී ඉන්නේ කොහොමද කියලා හාමුදුරුවෝ පිරිසක් සාකච්ඡා කරනවා. මේකෙදි එක හාමුදුරු කෙනෙක් කියනවා ස්පර්ශය එකාන්තයක්, ස්පර්ශ සමුදය එකාන්තයක්, ස්පර්ශ නිරෝධය මැදයි තෘෂ්ණාව සිම්බනියයි. එතකොට ස්පර්ශ එකාන්තයක්, ස්පර්ශ සමුදය තවත් අන්තයක් වෙනවා. ස්පර්ශ නිරෝධයක් තියෙනවා නම් මේ ස්පර්ශ නිරෝධය තමයි මැද බවටපත් වෙන්නේ. එතකොට තව හාමුදුරු කෙනෙක් මෙතනදී පිළිතුරු ලබා දෙනවා. මට මේ පිළිබඳව තේරෙනවා තවත් විදිහකට. මට තේරෙනවා අතීතය එක්කන්තයක්, අනාගතය එක්කන්තයක්, වර්තමානය මැදයි තෘෂ්ණාව සිම්බනියයි කියලා. ඊට පස්සේ තවත් හාමුදුරු කෙනෙක් මේ මණ්ඩල මාර්ග රැස්වලා හිටපු හාමුදුරු අතරින් තවත් හාමුදුරු කෙනෙක් කියනවා රැසි මටත් තේරෙනවා මට වැටහෙන විදිහට සැප වේදනාව එකාන්තයක්, දුක් වේදනාව එකාන්තයක්, උපේක්ෂා වේදනාව මැදයි කියලා. මෙතන හිටපු තවත් හාමුදුරු කෙනෙක් ඊට පස්සේ කියනවා මටත් මෙතනදී තවත් පරයයක්, තවත් න්‍යායක් වැටහෙනවා. නාමය එකාන්තයක්, රූපය එකාන්තයක්, විඥාණය මැදයි කියලා.
තවත් හාමුදුරු කෙනෙක් කියනවා මටත් වැටහෙන්න වෙන ආකාරයකට මට වැටහෙන විදිහට නම් ආධ්‍යාත්මික ආයතන ටික ඒකාන්තයක්, බාහිර ආයතන ඒකාන්තයක්, විඥාණය මැදයි. තවත් හාමුදුරු කෙනෙක් කියනවා මට වැටහෙන විදිහට නම් යන්නේ සක්කාය ඒකාන්තයක්, සක්කාය සමුදය ඒකාන්තයක්, සක්කාය නිරෝධය මැදයි කියලා. එතකොට දැන් මේ භික්ෂුන් වහන්සේලා අතර මෙහෙම සාකච්ඡාවක් ඇති වෙනවා. දැන් මේක තමයි සාකච්ඡාවක් කියලා කියන්නේ. මේක මේ තර්කයක් හෝ එහෙමත් නැතිනම් අනිත් කෙනාගේ මතවාදය පල්ලෙහාට දැමීම සඳහා කරපු දෙයක් නෙමෙයි. ස්වාමීන් වහන්සේලා අතර ඇති වුණු සාකච්ඡාවක්. ඉතින් මේ සාකච්ඡාවේදී ස්වාමීන් වහන්සේලා අවසාන වශයෙන් තීරණය කරනවා එවත්නි අපි කෙනකෙනාට වැටහෙන ආකාරයෙන් මේකට කරුණු ඉදිරිපත් කිරීම කළා. එහෙනම් අපි මේ පිළිබඳව මෙතන ඇත්තටම මොකද්ද මේකේ අර්ථය කියලා භාග්‍යතුන් වහන්සේගෙන් විමසලා භාග්‍යතුන් වහන්සේගෙන් දැනගත්තොත් හොඳයි කියලා හාමුදුරුවෝ කල්පනා කළා. කල්පනා කළා බුදුරජාණන් වහන්සේ ළඟට වැඩම කරලා බුදුරජාණන් වහන්සේගෙන්ම මේ පිළිබඳව විමසුවා. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි මේ ඔබලා අතර ඇති වුණු මේ සාකච්ඡාවෙන් මේ එකක්වත් වැරදි නැහැ. මේ ඔක්කොම නිවැරදි කාරණා. එක එක පරයයන්ගෙන් අරගෙන බලනකොට මේ කතා කරපු සියලු පරයයන් හරි. නමුත් මම පාරායන වගේ මේ තිසමෙත්තේ ගාථාවලදී මම එතනදී සෝභන්තේ විදිත්වාන මජ්ජේ මන්තාන ලිප්පති කියලා කිව්වේ මේ උභයාන්තේ අතහැරලා මැද තැවරෙන්නේ නැතුව ඉන්න කෙනයි මහා පුරුෂයා කියන තැනදී මම උභයාන්තයේ සහ මධ්‍ය ගැන කතා කළේ. ස්පර්ශ න්‍යායයෙන් ස්පර්ශය කියන න්‍යාය අරගෙන තමයි මම පැහැදිලි කළේ ස්පර්ශයේ කාන්තයක්, ස්පර්ශ සමුදය තවත් අන්තයක්, ස්පර්ශ නිරෝධය මැදයි කියන තැනින් තමයි මම මේ කාරණාවන් පැහැදිලි කළේ කියලා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ මේ කාරණා ටික ඒ කියන්නේ පරයයන් සියල්ලක්ම එක එක පැතිකඩවල් වලින් අනුදැනව දානවා. පින්නතුනි මේ ටික අපිට වචන මාත්‍රයක් වුණාට මේ මජ්ජ සූත්‍රය ඊටාම ගැඹුරු ධර්ම අර්ථ ප්‍රකාශ කරන ඊටාම ගැඹුරු සූත්‍ර දේශනාවක්. මේ සූත්‍ර දේශනාව ඇතුළත මේ මුළු බුද්ධ ශාසනයේම මුළු සමස්ත හරයම ඇතුළත් කරලා දක්වන්නට පුළුවන්. මොකද මේකේ න්‍යාය රාශියක් විස්තර වෙනවානේ. මේ න්‍යාය රාශිය හරියට අපිට නිවැරදිව බෙදලා දක්වන්න ගියොත් පැයක් දෙකක් නෙමෙයි දවසක් දෙක තුනක් බැරි වෙන තරමට මේ ඔස්සේ කරුණු කාරණා අපිට සාකච්ඡාවට භාජනය කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට මේ සූත්‍ර දේශනාව විශේෂයෙන්ම අද දවසේදී අපි පාදක කරගන්නට යෙදුනේ මේ මධ්‍ය පිළිබඳව. එහෙමත් නැතිනම් මැද පිළිබඳව. එහෙමත් නැතිනම් අන්ත දෙක අතහැරලා අපි ලබන මැද නොඇලීම කියන කාරණාව පිළිබඳව වර්තමානයේ තුල ඇතැම් වෙලාවට යම් කිසි දෘෂ්ටීන් යම් කිසි අයගේ මඤ්ඤණාවන් මඤ්ඤිතයන් හැඟීම් ඉදිරිපත් වෙන තැන සමහරු මේකෙන් බොහෝ විට පාවිච්චි කරන්නේ අතීතයේ එක්කන්තයක් අනාගත එක්කන්තයක් වර්තමානයේ මැදයි. ඒ නිසා අතීතයේ ගැන හිතන්න එපා, අනාගතය ගැන හිතන්නත් එපා. අපි ජීවත් වෙන්නේ වර්තමානයේ තුල ජීවත් වුණා නම් හරි. එතකොට මේ විදිහට කල්පනා කරලා අතීතයේ වෙච්ච දේවල් ගැන හිතන්නේ නැහැ කියලා අර තමා විසින් කළ දේවල් පවා අමතක කරලා අනාගතයට තමා විසින් කරන නොහොඳ පිළිබඳවත් කල්පනා නොකොට වර්තමානයේ තුලත් තරහ ගියොත් බයිනවා. ඔය වගේ විවිධ දර්ශන ඉදිරිපත් වෙන කාලයක්. හැබැයි මේ සූත්‍ර දේශනාව මොනතරම් ගැඹුරුද කියනවා නම් දැන් බුදුරජාණන් වහන්සේ කොතනකවත් දේශනා කළ නැහැනේ අතීතය කියන දේ ඒකාන්තයක් අනාගතය කියන ඒකාන්තයක් ඔබ වර්තමානයේ තුල රැඳී ඉන්න කියලා දේශනා කළා. නෑ වර්තමානයේ තමයි කියලා ඒක ඇතුලේ රැඳිලා ඉන්න කියලා දේශනා කළා නැහැ. ඒ මජ්ජේ මන්තාන ලිප්පති කියලා දේශනා කළේ. මන්තා කිව්වේ ප්‍රඥාවට මැද ප්‍රඥාවෙන් නොඇලී ඉන්නයි තියෙන්නේ. එතකොට මේ අතීත අනාගත අන්ත දෙක අතහරිනවා වගේම මැදට වෙලා ඇලිලා ඉන්නව නෙමෙයි මැදත් නුවණින් දැනගෙන නුවණින් ප්‍රත්‍යක්ෂ කරමින් මැදත් නොඇලී ඉන්න තැනක් පිළිබඳව තමයි බුදුරජාණන් වහන්සේ අපිට මේ මජ්ජ සූත්‍රය තුලදී දේශනා කළේ. ඉතින් ඕක බොහෝ කෙනෙක් පටලව ගන්න බොහෝ කෙනෙක් මේකේ අර්ථය වරදවා ගන්නට හේතුව තමයි මේ ස්පර්ශ න්‍යායෙම අපි අරගෙන සාකච්ඡා කළොත් ස්පර්ශ ඒකාන්තයක් ස්පර්ශ සමුදය ඒකාන්තයක් ස්පර්ශ නිරෝධය මැදයි කියලා කියනවා. එතකොට ස්පර්ශ නිරෝධය කිව්වම නිරෝධය කියලා අපි නිර්වාණය කියන තැනින්ම එක එල්ලේම ස්පර්ශ නිරෝධය කියන තැන නිර්වාණයයි කියලා හිතාගත්තට පස්සේ
අර මැද කියන දේ නිවනයි කියලා කෙනෙක් දෘෂ්ටිගත වෙන්නට තියෙන ඉඩකඩ වැඩි. මොකද අපි දන්නවා භාග්‍යතුන් වහන්සේ අන්ත දෙක අතහැරලා මධ්‍යම ප්‍රතිපදාවෙන් ධර්ම දේශනා කළා කියලා. ඒ පුරුද්දත් ඒ හුරුවත් අපිට තියෙනකොට ඒක බොහොම ඉක්මනට ගලප ගන්නවා මේ සූත්‍රයට. ඊට පස්සේ මධ්‍යමයේ නැතිනම් මැද නිවනයි කියලා හිතනකම තියෙනවා. ඒ නිසා මේ කාරණා ටික නිසාම තමයි මේ සූත්‍ර දේශනාව යම් විවරණයකට ලක් කළොත් හොඳයි කියලා අදහස් කළේ. මේ කාරණා ටිකෙන් කතා කරන්නේ මොනතරම් ගැඹුරු, ඒ වගේම මොනතරම් ශාසනයේ හරයක්ද කියන කාරණාව පැහැදිලි කරගන්නට. ස්පර්ශය එක අන්තයක්, ස්පර්ශ සමුදය එක අන්තයක්, ස්පර්ශ නිරෝධය මැදයි කියනකොට මෙතනදී ස්පර්ශය එකාන්තයක් කියලා කියනකොට අපි දන්නවා ස්පර්ශය කියන්නේ මොකක්ද කියලා. අපි ස්පර්ශය කියලා දන්න ස්පර්ශය එකක්. මෙතනදී ස්පර්ශය කියලා කතා කරන අර්ථය තවත් එකක්. ඒ කියන්නේ දැන් අපි ස්පර්ශය කියලා හිතාගෙන ඉන්න දෙයක් තමයි පස්ස කියලා අපි දන්නවා චෛතසිකයක් තියෙනවා. ස්පර්ශය කියන චෛතසික ධර්මයක්, හිතේ යෙදෙන ධර්මයක් තියෙනවා. ඒකට මේ සිතක් පාසා යෙදෙන පස්ස කියන චෛතසික ධර්මයේ නෙමෙයි මෙතනදී මේ ස්පර්ශය සහ ස්පර්ශ සමුදය සහ ස්පර්ශ නිරෝධය කියන එකෙන් අදහස් කරන්නේ මේ පස්ස චෛතසිකයේ එහෙම නෙමෙයි. ඒ වගේම අර ඇහැට වර්ණ සටහනක් නැතිනම් ඇහැට රූපයක් පේන එක පෙනීම මාත්‍රයක් නෙමෙයි මෙතනදී මේ පස්ස කියන මේ වචනය තුල අර්ථ ගන්නන්නේ. මේ පිළිබඳව අට කතාව තුළ බොහොම පැහැදිලිව විග්‍රහ කොට දක්වනවා. මොකද්ද මෙතනදී මේ පස්ස කියන වචනයෙන් දක්වන අර්ථය කියලා. පස්ස කියන වචනයෙන් ගෙනහැර දක්වන අර්ථය තමයි මේ ස්පර්ශ සංඛ්‍යාතව ලබන ආත්ම භාවය කියන එක. ඒ කියන්නේ දැන් ස්පර්ශය නිසානේ අපිට පුද්ගල බවක් පනවන්න පුළුවන්කම තියෙනවා. මේක ඊටාම සරලව ගන්න පුළුවන් තැනක් නෙමෙයි. මේක ඊටාම ගැඹුරට බෙදා ගන්න තියෙන තැනක්. අපි කොහොමද මේ ස්පර්ශ සංඛ්‍යාතව ආත්ම භාවයක් අපි උපදවගෙන තියෙන්නේ? මේ කාරණාව පිළිබඳව අපි ඉස්සෙල්ලාම ස්පර්ශය පිළිබඳව තේරුම් ගන්නකොට අපි අවබෝධ කරගෙන තියාගන්නට ඕනේ. ඒ කියන්නේ ස්පර්ශය කියන එක කොහොමද අපිට ආත්ම භාවය කියන දේ ගෙනල්ලා දීලා තියෙන්නේ කියන කාරණාව. මේක තේරුම් ගන්නකොට තවත් ඉතාම වැදගත් සූත්‍ර දේශනාවක් මම මෙතනට එකතු කරගත්තොත් අපිට දකින්න පුළුවන් සංයුත්ත නිකායේ මාළුන්ගේ පුත්ත සූත්‍රය. මාළුන්ගේ පුත්ත සූත්‍රය අපිට සලායතන සංයුත්තේ දකින්නට පුළුවන්. මාළුන්ගේ පුත්ත හාමුදුරු ඉතාම වයසක හාමුදුරු කෙනෙක්. බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා මාළුන්ගේ පුත්ත හාමුදුරු අහනවා බුදුරජාණන් වහන්සේගෙන් භාග්‍යතුන් වහන්සේ මට හුදකලා වෙලා කැලේකට ගිහිල්ලා බොහොම වීරිය වඩලා ඉක්මනට ධර්ම අවබෝධය කරන්න පුළුවන් දහම් පරයයක් මට කියලා දෙන්න කියලා. ඒ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරන මාළුන්ගේ පුත්ත ඔබ බොහොම වයසයි දැන්. ඔබ බොහොම දි รา ගිය ශරීර තියෙන කෙනෙක්. පැසළු අන්තිම වයසටපත් වුණ කෙනෙක්. ඒ බඳු මට්ටමක ඉන්න කෙනෙකුත් හුදකලා වෙලා මට ඉක්මනට වීරිය වඩලා නිවන් දකින්න ඕනේ කියලා මගෙන් කෙටියෙන් අවවාදයක් ඉල්ලනවා නම් තරුණ අය ගැන, තරුණ ඇත්තෝ ගැන, හැකියාව තියෙන ඇත්තෝ ගැන කවර කතාවක්ද කියලා. ඉතින් මාළුන්ගේ පුත්ත හාමුදුරුව නැවතත් ඉල්ලනකොට බුදුරජාණන් වහන්සේ මාළුන්ගේ පුත්ත හාමුදුරුවන්ට ඊටාම ගැඹුරු කාරණාවක් ඊටාම කෙටියෙන් දේශනා කරනවා. මෙතනදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මාළුන්ගේ පුත්ත ඇසින් දත යුතු වූ චක්කු විඤ්ඤාය වූ රූප තියෙනවා. කියන්නේ ඇසින් දැනගන්න තියෙන රූප තියෙනවා. ඒ ඇසින් දැනගන්න රූප ඔබ අතීතයේදී දැකලා නැත්තම්, අතීතයේදී ඔබ ඒ රූප දැකලා නැත්තම්, දැකපු බවක්වත් නැත්තම්, වර්තමානයේ පේන්නේ නැත්තම්, ඔබට අනාගතයේදී මට මෙබඳු වූ රූප දැකීම පිණිස කැමැත්තක්, ප්‍රේමයක්, බලාපොරොත්තුවක් ඇති වෙනවද කියලා මාළුන්ගේ පුත්‍රහාමුදුරුවන්ගෙන් අහනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ ජීවිතේ පැත්තෙන් ගත්තොත් ඔයගොල්ලෝ කවදාවත් කිසිම නොදැකපු රූපයක්. ඒක දැකලා නැහැ ඔයගොල්ලෝ කවදාවත්. ඒ වගේම දැකපු අයුරක්, ඒ කියන්නේ දැකපු බවක්වත් මතක නැහැ. දැකපු බවක්වත් සිහියක ඇත්තේ නැහැ. එතකොට වර්තමානයේ දකින්නෙත් නැහැ. එබඳු දෙයක් පිළිබඳව ඔයගොල්ලෝ කල්පනා කරනවාද අනාගතේට මට මෙබඳු වූ ඒ රූපේ දකින්න පුළුවන් නම් හොඳයි කියලා? කල්පනා කරන්නේ නැහැ. ඒ කල්පනා කරන්නේ නැත්තේ. ඔයගොල්ලන්ට තමන් තුළ නිමිති ඇත්තේ නැහැ සිහිපත් කරගන්න
මේ බඳු වූ රූප මම අතීතයේදී දැක්ක කියන බව නැත්තම් දැකපු බව නැත්තම් දකින්නවා කියන බව නැත්තම් ඔයගොල්ලන්ට සිහිපත් කර ගැනීම සඳහා අනාගතයට බලාපොරොත්තු වෙන්න නිමිති ආය ඇත්තේ නෑ. ඇයි? ඒ බඳු නිමිති ඇත්තේ නැතිකම නිසා. එතකොට අපි යම් කිසි දෙයක් අහලත් නැත්තම් අහපු බවකුත් නැත්තම් වර්තමානයේ අහන්නෙත් නැත්තම් ඒ බඳු වූ ශබ්දයක් අහන්නට තියෙනවා නම් හොඳයි කියලා කැමැත්තක් ඕගොල්ලන්ට ඇති වෙන්නේ නැහැ. ඇයි? ඒ බඳු වූ ශබ්දයක් අහන්නට තිබ්බනම් හොඳයි කියලා කැමැත්තක් ඇති වෙන්නේ නැත්තේ ඕගොල්ලෝ ඒ බඳු වූ ශබ්දයක් තියෙනවායයි කියලා දන්න බවක්වත් ඇත්තේ නැහැ. ඒකෙන් අපිට ආයතන 6ටම ඔය පරයයන් පැහැදිලි කිරීමක් කරනවා. එතකොට ආයතන 6ටම මේ කාරණාව පෙන්වලා දෙනකොට අපිට ප්‍රකට වෙනවා හොඳ දහම් කාරණාවක්. ඒ තමයි මේ මුළු ලෝකයම සකස් වුනේ නැතිනම් හැදිලා තියෙන්නේ කොහොමද කියන කාරණාව අපිට මේක ඇතුලේ ප්‍රකට වෙලා පේනවා. ඒ ලෝකයම සකස් වුනේ ලෝකයම හැදුනේ කොහොමද කියලා මේක ඇතුලේ ප්‍රකටව පේන්නේ. අපි යම් කිසි දෙයක් බලාපොරොත්තු වෙනවා නම් යම් කිසි දෙයක් අපි කැමැත්තෙන් හිතනවා නම් ඒ හිතන හැම දෙයක්ම හිතන්නේ මොන සීමාව ඇතුළේද? අතීතේ දැකපු, අහපු, විඳපු, දැනගත්ත දේවල් ඇතුලේ. ඒ කියන්නේ අපි ඒ දැකපු බව අපිට ඉතුරු වෙලා තියෙන නිසා, අහපු බව ඉතුරු වෙලා තියෙන නිසා, විඳපු බව දැනගත්ත බව ඉතුරු වෙලා තියෙන නිසා, ඒ ඉතුරු කරගත්ත සීමාව ඇතුලේ ඉඳලා තමයි අපි අනාගතය සඳහා යම් දේවල් කැමති වෙන්නේ, අපේ බලාපොරොත්තු අපි තියාගෙන ඉන්නේ, අපේ ප්‍රාර්ථනාවන් ඔක්කොම තියාගෙන ඉන්නේ ඒ සීමාව ඇතුලේ. ඒ කියන්නේ අපිට මේ සූත්‍රය තුළ හොඳට ගෙනල්ලා දෙන්නේ මේ ලෝකය හැදුනේ කොහොමද කියන කාරණාවන එක පැත්තකින්. එතකොට අපි කතා කරන්නේ මජ්ජ සූත්‍රය. මජ්ජ සූත්‍රයේදී ස්පර්ශය කියන එක අන්තයක් කියනකොට ස්පර්ශය කියලා කියන්නේ අපි කිව්ව ස්පර්ශ සංඛ්‍යාතව අපිට ලැබෙන ආත්ම භාවය කියලා. ආත්ම භාවයයි කියලා කියන්නේ මෙතන ස්පර්ශය කියන දේෙන් පෝෂණය වෙන්නේ මමත්වය, එහෙමත් නැතිනම් අපි ගත්ත පුද්ගල භාවය කියන දේ. අපි හැම මොහොතකම මොහොතක් පාසා මම ඉන්නවා කියලා රැස් කරගත්ත මනෝභාවයක් අපිට තියෙනවා. ස්පර්ශ ආයතන 6ෙන්ම රැස් කරගත්ත මනෝභාවයක්. දැන් ඔයගොල්ලෝ ගෙදර ඉඳලා, ගෙවල් වල ඉඳලා අද මෙතනට ඇවිල්ලා ඉන්නවා. එතකොට මෙතනට ආපු ඔයගොල්ලොන්ට එහි තියෙන ගෙදර පිළිබඳව සිහිපත් කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ ඒ ගෙදරට නැවත යන්න පුළුවන්කමක් තියෙනවා. ඔයගොල්ලෝ ගිහිල්ලා ගෙදර දකිනවා. දකින්නකොට ඔයගොල්ලෝ හිතනවා ඔයගොල්ලෝ එනකොට තිබ්බ වගේම ගෙදර තියෙනවා, එහෙම නැත්නම් ගෙදර වෙනස් වෙලා තියෙනවා කියලා හරි යමක් දකිනවා. මේ සිද්ධිය ඇතුලේ අපිට සාමාන්‍ය සිද්ධියක් වුණාට, අපිට ගෙදර ගැන කතාවක් වුණාට ඔක ඇතුලේ තවත් කතාවක් තියෙනවානේ. මොකක්ද ඒක ඇතුලේ තියෙන අනෙක් කතාව? එනකොට ගෙදර දැකපු මම තමයි ආවේ. ඒ මම තමයි දැන් මෙහෙට ඇවිල්ලා මෙහි ගත්ත නිමිති ටික ඔක්කොම අසුරු කරගෙන මේ වන්දනාමාන කරපු, අහපු දේවල්, කරපු දේවල් මේ ඔක්කොම කරගත්ත මම තමයි මේ දේවල් කළේ. ඒ මම තමයි අතෙන්ටත් යන්නේ. ඒ මම තමයි ඒ තියෙන දේටත් විඳින්නේ. එතකොට අපිට හැම වෙලාවකදීම එක දෙයක දෙපැත්තක් තියෙනවා. ඒ තමයි බාහිර දෙයක් ඇති බවට අපි ග්‍රහණය කරගන්නවා නම්, බාහිර ලෝක දෙයක් ඇති බවට අපි අල්ල ගන්නවා නම්, ඒ අල්ල ගන්න හැම තැනකම තියෙනවා මොකද්ද? මේ පැත්තෙන් තමන්ව නිෂ්පාදනය කර ගැනීම, තමන්ව අල්ල ගැනීම. එතකොට ඒ දේ දකින්න ලබන පුද්ගලයා මේ පැත්තේ ජීවත් වෙනවා. එතකොට මේ මට තමයි රූප පෙනෙන්නේ. එතකොට අතීතයේදී දැකපු රූප ඔබට යම්තාක් සිහිපත් කරන්න පුළුවන් නම් ඒ සිහිපත් කිරීම සමග ඔබට තමන්ව ජීවත් වෙලා නැද්ද? අතීතේ ඉඳලා ජීවත් වුණේ? අතීතේ ඉඳලා ඒව දැකපු, ඒව අහපු, ඒව විඳපු, ඒව දැනගත්ත තමන්ව තමන්ට හම්බ වෙනවා. එතකොට ස්පර්ශ සංඛ්‍යාත ආත්ම භාවයක් කියලා කිව්වේ තමන්ට අර ආයතන 6ෙන්ම, ස්පර්ශ ආයතන 6ෙන්ම ඒ අරමුණු විඳපු පුද්ගලයා දැන් ඔබට නිර්මාණය වෙලා තියෙනවා. අන්න ඒ පුද්ගල බවට ස්පර්ශය අනුයාතව ඔබට ගෙනල්ලා දෙන අන්න ඒ ආත්ම භාවයට කියනවා එක අන්තයක්. ඒ පුද්ගල බව එක අන්තයක්. ඒක ඔබ ගොඩනගලා තියෙන්නේ අතීතය ඇසුරු කරගෙන ඔබ ගොඩනගලා තියෙනවා මේ පුද්ගල බව. මම ඉන්නවා කියනකම. එතකොට අර නිමිති ටික ආයතන වලින් ගත්ත නිමිති අනු නිමිති ටික එකතු කරගත්තට පස්සේ ඔබට ඒ පුද්ගල බව ගොඩනැගිලා. ඊට පස්සේ ස්පර්ශ සමුදය ඒකාන්තයක්. ස්පර්ශ සමුදය කියනකොට
නැවත ස්පර්ශය සකස් කරලා දෙන්න පුළුවන් අන්තයක් ඒක. ඒ කියන්නේ අර ස්පර්ශ සංඛ්‍යාත ආත්ම භාවය අනාගතයට ලබලා දෙන්න පුළුවන් දෙයක්. අපි දැන් මාළුන්ගේ පුත්තු සූත්‍රයේ කතා කරපු කාරණාව මෙතනට ගත්තොත් එහෙම මාළුන්ගේ පුත්ත හඳුරුන්ගෙන් ඇහුවේ අතීතයේදී දැකලා නැත්නම් රූපේ දැකපු බව නැත්නම් ඔබට අනාගතයට දකින්න පුළුවන්ද කියලානේ. හොඳයි හිතන්නකෝ අතීතේ දැකපු බව ඔබට ඉතුරු වෙලා නම් අතීතේ දැක්ක කියන බව තියෙනවා නම් ඔබට ඒක අනාගතයට දකින්න පුළුවන්කම තියෙනවනේ. එතකොට අනාගතයට ඔබට දැන් අතීතේ සැපසහගත රූපයක් දැක්කා කියලා නම් හිතන්නේ ඒ සැපසහගත රූපය අනාගතයට දකින්න පුළුවන් නම් හොඳයි කියලා හිතනවා. තමන් ඇහුවේ බොහොම මිහිරි ශබ්දයක් කියන හැඟීමක් තමන්ට තියෙනවා නම් ඒ තමන් හිතන මිහිරි ශබ්දය තමන්ට අනාගතයට අහන්න තියෙනවා නම් හොඳයි කියන කැමැත්ත තමන්ට තියෙනවා. ඒ රසය, ඒ ස්පර්ශ හැම දෙයක්ම එහෙම තමයි. එතකොට අපිට අන්න ස්පර්ශ සමුදය සිද්ධ කරගන්නට එහෙමත් නැතිනම් අර ස්පර්ශයේ විඳිනු ලබන පුද්ගලයා නැවත අනාගතයට උපදවා ගන්න අවශ්‍ය ටිකත් අපිට තියෙන මේකත් එක අන්තයක්. එතකොට ස්පර්ශ සමුදය ඒකාන්තයක් ස්පර්ශය කියන එක ඒකාන්තයක්. එතකොට ස්පර්ශ නිරෝධය මැදයි. ස්පර්ශ නිරෝධය මැදයි කියනකොට ස්පර්ශයේ නිර්වශේෂ නිරෝධය සහ ස්පර්ශ නිරෝධය කියන එක අපි බොහොම සියුම්ම අපිට බෙදලා අර්ථ ගන්නට වෙනවා. මොකද මේක ඊටාම පැහැදිලිව අපි තේරුම් ගන්නට අවශ්‍යම තැනක්. ඊටාම නුවණින් අපි මේක අර්ථග්‍රහණය කරන්නට ඕන තැනක්. පිනතුනේ ස්පර්ශය කියලා කියනකොට අපිට ස්පර්ශය කියන ධර්මයක් තියෙනවා. ඒ ස්පර්ශය හටගෙන ඉතුරු නැතුව නැති වෙලා යන දෙයක්. ඒකට අපි කියනවා ඇහැට රූප ගැටිලා අපි චක්කුංච පටිච්ච රූපේච උපජ්ජති චක්කු විඥානං තින්නම් සංගති පස්සෝ. ඇසට රූපයක් පේනවා. රූපය පෙනෙන ගැටෙන තැනකදී ඒ පිළිබඳව චක්කු විඥාන සිත හට ගන්නවා රූපේ දැන ගැනීම වශයෙන් මේ තුන් දෙනාගේ එකතුවට කියනවා ස්පර්ශයයි කියලා. එතකොට මෙන්න මේ හැදුණු ස්පර්ශය කියන දේ ඇස රූප සහ සිත කියන මේ තුන් දෙනාගේම එකතුව කියන දේ නිසා පෙනෙන මේ ස්පර්ශය කියන දේ හටගෙන නිරුද්ධ වෙන ධර්මයක් නේ. තුන් දෙනා එකතු වුණ තැනකදී මේක පෙනෙනවා. තුන් දෙනාගේ නැතිව යෑමෙන් මේ ස්පර්ශ වීම කියන එක නොපෙනී යන දෙයක්. එතකොට ස්පර්ශ නිරෝධය කිව්වහම මේද ස්පර්ශ නිරෝධයක්. මේකත් ස්පර්ශ නිරෝධයක්. ඒ වගේම තමයි ස්පර්ශ නිරෝධයයි කිව්වට පස්සේ අර ස්පර්ශ සංඛ්‍යාත ආත්ම භාවයක් උපදව ගන්න එක තියෙනවනේ අපි. ඒ කියන්නේ මම මෙහෙම විඳින්න තියෙනවා නම් හොඳයි, මෙහෙම රූප බලන්න, සද්ද අහන්න, ගඳ සුවඳ විඳින්න තියෙනවා නම් හොඳයි කියලා ඒ විදිහේ ආත්ම භාව උපදවා ගැනීමක් තියෙනවා නම් අන්න ඒ ස්පර්ශ සංඛ්‍යාත ආත්ම භාව උපදවා ගැනීම නොහට ගන්න බවට යනවා. අන්න ඒකට කියනවා අනුත්පාද සංඛ්‍යාත නිරෝධය කියලා. ඒකට දැන් මජ්ජේ මන්තාන ලිප්පති කියනකොට නුවණින් දැනගෙන මැද නොතැවරී ඉන්න කියනකොට අර නිර්වාණය පනවන තැන නෙමෙයි කතා කරන්නේ. ඒ කියන්නේ සලායතන නිරෝධය නිවනයි කියන ස්පර්ශායතන 6 නිරෝධය නිවනයි කියන තැන නෙමෙයි මේ නිරෝධය කියන තැන කතා කරන්නේ. එතකොට මෙතන නිරෝධය පිළිබඳව කතා කරන්නේ අර ස්පර්ශය කියන ධර්මය හටගත්ත ධර්මයේ ඉතුරු නැතුව නැතිව යන තැන ඔහු එතන රැඳී සිටීමක් නැහැ. එතන läග සිටීමක් වෙන්නේ නැහැ. ඒකම අපි කතා කරනවානේ බද්දේකරත්ත සූත්‍ර දේශනාවන්ගෙදී ඔබ අහලා ඇති අතීතයේ පිළිබඳව අතීතං නාන්වාගමෙය්‍ය නප්පටිකංකේ අනාගතං යදතීතං පහීනන්තං අපත්තංච අනාගතං පච්චුප්පන්නං චේ ධම්මේ තත්ත තත්ත විපස්සති. එතකොට අතීතය කියන එක නිරුද්ධ වෙලා ගියපු දෙයක්, අනාගතය නොපැමිණුණු දෙයක්, වර්තමානයේ වන යම් ධර්මතාවයක් තියෙනවා නම් ඒ වර්තමානයේ වන ධර්මතාවයේ පිළිබඳව හොඳට නුවණින් සම්මර්ෂණය කිරීම සිද්ධ කරනවා. එතකොට අන්න ඒ නුවණින් සම්මර්ෂණය කිරීම කියන තැන තමයි මෙතන මජ්ජේ මන්තාන ලිප්පති කියලා කිව්ව වර්තමානයේ හටගෙන නිරුද්ධ වෙන ධර්මයන් පිළිබඳව හොඳට නුවණින් සම්මර්ෂණය කිරීම කියන කාරණාව. දැන් මේ ටික ඇත්තටම ಉದ್ದೇಶය වගේ. ඒ කියන්නේ මේ කාරණා ටික අපි මේ විදිහට කතා කළාට මම හිතනවා බොහෝ දිනෙකට මේක තේරුම් ගන්න අපහසු වෙන්නේ නැති කියලා. ඉතින් අපිට මේ ස්පර්ශය සහ ස්පර්ශ සමුදය ස්පර්ශ නිරෝධය කියන මේ කාරණා ටික තේරුම් ගැනීමේදී අපේ ජීවිතය ඇතුළෙන් අපි මේ කාරණා ටික හොඳට
අත්දකින්නට ඕනේ. පින්නතුනි ඔබට පුද්ගල බව හටගෙන තියෙන්නේ කොතනද කියන එක පැහැදිලි කරගන්නට අවශ්‍ය නම් මම නිතරම සිහිපත් කරන දෙයක් තමයි ඔබට දැන් මෙතනට අද මේ රුවන්වැලි සෑය ළඟට ඇවිල්ලා මේ සද්ධර්ම ශ්‍රවණය කළා කියලා ඔබට ඔප්පු කරන්නට වුණොත් ඔබ කොහොමද තවත් කෙනෙකුට ඔබ ඔප්පු කරලා කියන්නේ මෙතනට ඇවිල්ලා ඔබ බණ ඇහුවයි කියලා. ඔබ ඔප්පු කරලා තව කෙනෙකුට කියන ක්‍රමය ගැන පොඩ්ඩක් හිතලා බලන්නකෝ. ඔබ කියයි ඔබ දැකපු දේවල් කියයි. ඔබ අහපු දේවල් කියයි. දැකපු දේවල් Tamand දැකපු දේ මම නෙමෙයිනේ. ඒ වගේම අහපු දේවල් Tamand අහපු දේවල් Taman නෙමෙයි. විඳපු දේවල් Tamand විඳපු දේවලුත් මම නෙමෙයි. එතකොට ඔබ මම නොවන ධර්මතා සමූහයක් සාධක විදිහට ඉදිරිපත් කරනවා මම මෙතන හිටිය කියන එක පෙන්වා දීම සඳහා. එතකොට අපිට පේනවා මමත්වය එහෙම නැතිනම් මේ පුද්ගල බව රඳවලා අපි තියන්නේ කොතනද කියන එක. කොතනද අපි රඳවලා තියන්නේ? දික්ඨ, සුත්ත, මුත්ත, විඤ්ඤාත කියන මේ ධර්මතා ටිකේ. දික්ඨ කියලා කියනවා දැකපු දේවල් වලට. අපි අතීතේ දැකපු අරමුණු දැන් මේ මොහොතේ වුණත් මීට මොහොතකට කලින් ඉඳලා දකින අරමුණු ඔස්සේ තමයි අපි කල්පනා කරන්නේ ඒ දැකපු මම ජීවත් වෙනවා කියන සංකල්පය. ඊට පස්සේ සුතයයි කියලා කියනවා අහපු දේවල් වලට. ශබ්ද තියෙනවා නම් අතීතයේදී අහපු ශබ්ද බෙරහඬක් ඇහෙනකොට ඔබ දැනගන්නවා මේ බෙරහඬක් කියලා. එතකොට ඒ බෙරහඬයයි කියලා දැනගන්නේ ඔබ මීට පෙර ඒ හඬ අසා තිබුණ හඬක් නිසා. ඒ නිසා ඔබට අනාගතයට කැමති වෙන්න පුළුවන්කමක් තියෙනවා බෙරහඬ ලබා ගැනීම සඳහා. එතකොට අන්න ඒ විදිහට අපිට සුතය කියන දේ අනුසාරයෙන් ඒ ශබ්දය අහපු මම, ශබ්දය අහපු තමන්ව අපිට හම්බ වෙනවා. ඒ වගේම මුතේ කියනවා විඳීමට. අපි මොනවද විඳින්නේ? අපි විඳිනවා ගන්ධ සුවඳ විඳිනවා, රස විඳිනවා, ස්පර්ශ විඳිනවා. මේ තුනම එකක් කරලා තමයි අපි මුතේ කියලා කියන්නේ. ගන්ධ සුවඳ, රස සහ ස්පර්ශ කියන මේ තුනේ විඳීම. එතකොට ගන්ධ සුවඳ විඳීම අපි වින්දනය කරනවා. එතකොට අතීතයේ විඳපු දේවල් හා සමග තමන්ව නිර්මාණය වෙලා තියෙනවා. අතීතයේදී විඳපු රස හා තමන්ව නිර්මාණය වෙලා තියෙනවා. එතකොට අතීතයේදී විඳපු ස්පර්ශ හා තමන්ව නිර්මාණය වෙලා තියෙනවා. දැන් මට කියන්නකෝ ඔන්න ඔය ටිකෙන් තොරව අපිට විඤ්ඤාතයේ මදකට පස්සකින් තබන්නකෝ මේ කාම ධාතුව අනුගීපු සත්‍යයන්ට රූපේනේ වැඩිපුරම තියෙන්නේ. ඔබට ඔය ටිකෙන් අතහැරලා වෙනත් දෙයක් ගැන කල්පනා කරන්න පුළුවන්ද? දැකපු, අහපු, විඳපු දේවල් වලින් තොරව වෙනත් දෙයක් ගැන අපි කල්පනා කරන්නෙම අපි හිතන්නෙම අර දැකපු, අහපු, විඳපු ඒ ලෝකයේ පිළිබඳව තමයි කල්පනා කරන්නේ. එතකොට පින්නතුනි අන්න ඒක තමයි මේ ස්පර්ශ සංඛ්‍යාතෝ මේ අපි ඉන්න ලෝකය. නැතිනම් තම තමන්ට සාපේක්ෂ ලෝකයයි කියලා කියන්නේ අන්න ඒකට. ඒකම තමයි අර මාළුන්ගේ පුත්තහාමුදුරන්ටත් එක පැත්තකින් බුදුරජාණන් වහන්සේ පෙන්වලා දුන්නේ. මේ ලෝකය කියන්නේ මොකක්ද කියන එක. ඒ කියන්නේ අතීතයේදී දැක්කේ නැත්නම් දැකපු බවක් ඇත්තෙත් නැත්නම් වර්තමානයේ දකින්නෙත් නැත්නම් එයාගේ ලෝකේ හිස්නේ. දැන් අපි මෙහෙම කිව්වොත් ಜಾති අන්ධ කෙනෙකුට උත්පත්තියෙන්ම අන්ධ කෙනෙකුට හීන පේනවද? උත්පත්තියෙන්ම අන්ධ කෙනෙකුට හීන පේන්නේ නැහැ. හැබැයි එයා හීන විඳින්නේ නැහැ කියන්නේ නැහැ. හීන පේන්නේ නැහැ. ඇයි පේන්නේ නැත්තේ? එයාට වර්ණ ලෝකයේ තුලින් ගත්ත අත්දැකීම් නැති නිසා එයාට වර්ණ ලෝකයේ පිළිබඳව දැනගැනීම නැත්තේ නෑ. විඳින්න තියෙන්න පුළුවන්. අය අනිත් ආයතන ටික තියෙනවනේ. එයාට ශබ්ද ඇහෙනවා නම් ශබ්ද අනුසාරයෙන්, රස විඳිනවා නම් රස අනුසාරයෙන්, ස්පර්ශ අනුසාරයෙන් ගත්ත නිමිති යාට තියෙන්න පුළුවන්. එතකොට ඒ අනුසාරයෙන් එයා හීනයක් වින්දනය කරන්න පුළුවන්. හැබැයි එයා වර්ණ සතහන් සහිත ලෝකේ රූප වින්දනය කරනවා කියන දේ යාට දෙන්නේ නෑ. ඇයි වර්ණ ලෝකය එයාට හිස්. එතකොට ඔබ දකින්න පුළුවන් කියලා යම් හැඩ සතහන් සහිත වර්ණ සතහන් සහිත ලෝකයක් ගැන හිතාගෙන ඉන්නවා නම් ඒ අර දැකපු බව ඉතුරු කරගත්ත එකේ ලක්ෂණය මිසක වෙනත් දෙයක් එහෙම නෙමෙයි. දැකපු බව ඉතුරු කරගත්තකම මනස තුල ඒක නැවත ඇසුරු කරන්න පුළුවන් කියලා හිතාගත්තකම තමයි එතන තියෙන්නේ. ඒ වගේම තමයි කන් ඇහෙන්නේ නැති කෙනෙකුට උත්පත්තියම බදිර කෙනෙකුට එයාට පුළුවන් වෙයි කියලා හිතනවාද ශබ්ද අහන්න හීනෙන් ශබ්ද ඇහෙයි කියලා? නෑ, එයාට හීනෙන් ශබ්ද ලෝකේ එයාගේ හිස්. හැබැයි අනිත් ආයතන ටිකෙන් එයාට එන අත්දැකීම් ලැබෙන්න පුළුවන්කම තියෙනවා. එතකොට දැන් මේ වගේ කාරණා ඔස්සේ අපි ටිකක් විමසලා බලනකොට අපිට පේනවා
අපි ලෝකය උපදවාගෙන තියෙන්නේ කෙනකෙනා තුල කෙනකෙනාට සාපේක්ෂක ලෝකයක් සහ ඒ ලෝකේ ජීවත් වෙන තමාව තමයි තමන් නිර්මාණය කරගෙන තියෙන්නේ. මේ බඳු වූ රූප දකින්න පුළුවන්, මේ වගේ ශබ්ද අහන්න පුළුවන්, මේ විදිහේ ගඳ සුවඳ රස ස්පර්ශ විඳින්න පුළුවන්. මම කියන කෙනා තමයි අපි නිර්මාණය කරගෙන තියෙන්නේ. දැන් ඔබට සංකල්පනාවක් තියෙනවා. මොකද්ද? මම මෙබඳු මට්ටමකටපත් වෙනවා නම් හොඳයි. මට මේ වගේ සැපසහගත බව ලබන්නට පුළුවන් නම් හොඳයි. මම මේ වගේ ආත්ම භාවයකටපත් වෙනවා නම් හොඳයි කියලා අපි දැන් අර විඳපු ලෝකය අනුසාරයෙන් අපිට කාරණා මතු කරගන්න පුළුවන්කම අපේ බලාපොරොත්තු අපේ ප්‍රනිධි ඒ ඔස්සේ තමයි ගොඩනගලා තියෙන්නේ. ඉතින් ඒ ගැළපෙන විදිහට තමයි කර්ම සකස් වෙන්නේ. ගැළපෙන විදිහට තමයි ලෝකය කියන දේ ගොඩනගන්නේ. පින්නතුනේ මෙන්න මේ කාරණාව ඒ නිසා අපි හොඳට තේරුම් ගන්නට අවශ්‍ය දෙයක්. ස්පර්ශය එක අන්තයක් කියලා කිව්වේ අන්න ඔය ආයතන 6 හරහා ගත්ත මුළු සමස්ත ලෝකයම උතන නියෝජනය කරලා තියෙනවා. ස්පර්ශ එක අන්තයක් කියනකොට මේ ආයතන 6 ස්පර්ශ ආයතන 6 හරහා ගත්ත අර නිමිති ටික ඔක්කොම අවශේෂ කරලා. එහෙමත් නැතිනම් මේ ඔක්කොම ඉතුරු කරලා තියාගෙන ඉන්න කම නිසා මේ ඔක්කොම ටික ස්පර්ශ ඒකාන්තයක් කියනකොට ගෙනල්ලා දීලා තියෙනවා. ස්පර්ශ සමුදය ඒකාන්තයක් කියනකොට නැවත මේ බඳු ස්පර්ශ ටිකක් හදලා දෙන්න. එහෙමත් නැතිනම් මේ බඳු ස්පර්ශ කරන්න පුළුවන් ලෝකයක් ගැන ඔබට බලාපොරොත්තුවක් තියෙන්නේ මේ අතීතයේදී රැස් කරගත්ත මේ ධර්මතා ටික නිසාමයි. ඒ නිසා මේක මේ අන්ත දෙකක් ස්පර්ශය සහ ස්පර්ශ සමුදය කියන එක. තෘෂ්ණාව කියන එක සිම්බනිය. තෘෂ්ණාව කියන එක සිම්බනියයි කියලා කියන්නේ මැහුමක් නැතිනම් ගෙතුමක්. මේක හරියට ඊතල දෙකක් එක ලණුවකින් එකට ගැට ගහලා තියෙන දෙයක් වගේ. ඒ වගේ අර ලෝකේ ප්‍රනිධි කියන දේවල්, ඒ කියන්නේ ප්‍රාර්ථනා සංඛ්‍යාතව අපි ඇති කරගන්න දේවල් සම්පූර්ණම අතීතය තුළ දැකපු, අහපු, විඳපු දේවල් අනුසාරයෙන් අපි අනාගතයට ලබා ගැනීම සඳහා කැමැත්ත ඇති කරගන්නවා. එතකොට මෙන්න මේ අතීතය සහ අනාගතය කියන කාරණා දෙකම ගොඩනගාගෙන තියෙන්නේ ඒක තව වචනයකින් නිර්වචනය කිරීමක් විදිහට තමයි අපිට ලැබෙන්නේ ස්පර්ශ අන්තය සහ ස්පර්ශ සමුදය අන්තය කියන එක. ආයතන 6 අනුසාරයෙන් ගොඩනගෙන ලෝකය සහ ආයතන ගොඩනගුණු ලෝකය සහ අනාගතයට ගොඩ නගා ගැනීම සඳහා බලාපොරොත්තු වෙන ගොඩනගෙන ආත්ම භාව සංඛ්‍යාත ස්පර්ශ ලෝකය. එතකොට මෙබඳු ලෝකයක් ගොඩනගාගත්ත මෙබඳු ලෝකයක හැසිරෙන කෙනෙකුට ස්පර්ශ නිරෝධය පිළිබඳව ප්‍රත්‍යක්ෂ කළ යුතු වෙනවා. ඒකට ස්පර්ශ නිරෝධය කියන එක අපි මූලික ලෙස කිව්වා දෙපැත්තකට බෙදලා. එකක් තමයි ආයතනයන්ගේ හටගෙන නිරුද්ධ වෙන ලක්ෂණයක් තියෙනවා කියලා. ඒ කිව්වේ ඇහි ස්වභාවය තමයි බාහිර වර්ණ සටහනක් ඇහැට පතිත වෙනවා කියන ලක්ෂණය. ඒ කියන්නේ අපිට යම් කිසි දෙයක් පෙනීමක් වෙන්න නම් අපිට යම් කිසි ආලෝකයක් පාට ටිකක් ඇහැට ගැටෙන්න වෙන්නේ. ඒකට අන්නේ වර්ණ රූපය කියලා කියන්නේ ඒකට තමයි දර්ශන කෘත්‍ය හදලා දෙන්න, පෙනෙන බව හදලා දෙන්න බාහිරින් ඇතිවෙන දේ. ඒකට ඒ දේ ගෝචර කර ගැනීම පිණිස ආධ්‍යාත්මයේ තියෙන දෙයට කියනවා ප්‍රසාදවත් ගතියට උපවත් බවට කියනවා චක්කු ප්‍රසාදය කියලා. ඒ වගේම ඒ චක්කු ප්‍රසාදය අනුව ගිහිල්ලා රූපේ පිළිබඳව දැනගන්න හිත යොමු වෙනවා. එතකොට ඒක ප්‍රසාද සංඛ්‍යාත ලෝකයක්. එතකොට ඒ ලෝකය ඇති වෙනකොට ඒ සම්පූර්ණම ලෝක සමුදය කියන තැන ස්පර්ශය නිරෝධය නොදන්න ගත්තොත් තමයි අර කියපු විදිහට අනාගතය අනුව කෙනකෙනාට ප්‍රාර්ථනා සංඛ්‍යාත දේවල් මතුවෙන්නේ. ඒකට හේතුව තමයි ඇහැ රූප චක්කු විඥාන කියන මේ ධර්මයන් එකතු වුණ බව දන්නේ නැහැ. මේ ධර්මය හටගෙන නැති වුණා කියන ලක්ෂණය දන්නේ නැහැ. ඒකට ඇතිවීම සහ නැතිවීම කියන කාරණය නොදන්නාකොට අර අතීතයේදී තිබුණ දේවල් එකතු කරගත්තෙත් ඒ මෝඩකම නිසාමයි. ඒ දේ අනාගතයට බලාපොරොත්තු වෙන්නේ අතීතේ දැකපු දේ තවදුරටත් ලෝකේ තියනවා කියලා හිතාගත්ත මෝඩකම නිසාමයි. එතකොට යම් කිසි කෙනෙකු විසින් අර මොහොතක් පාසා සිද්ධ වෙන සිද්ධාන්තය. ඒකට කියනවා භූතය කියලා. ඒකට කියනවා යථාර්ථය කියලා.
ලෝකේ හටගත්ත ධර්මතාවය හටගෙන ඉතුරු නැතුව නැති වෙලා යනවා කියලා. එතකොට අන්නේ හටගත්ත ධර්මතාවය ඉතුරු නැතුව නැති වෙලා යනවා කියලා ස්පර්ශ නිරෝධය පිළිබඳව දැක්කොත් යම් කිසි කෙනෙක්. ඒ ස්පර්ශ නිරෝධය පිළිබඳව දකින කෙනාට අර තෘෂ්ණාවෙන් මැද රැඳී සිටීමක් වෙන්නේ නැහැ. තෘෂ්ණාවෙන් මැද රැඳී සිටීමක් නැතිව යනවා. ඒකට අර අතීතය සහ අනාගතය කියන අන්ත දෙකෙන්ම මිදිලා තව විදිහකින් කිව්වොත් එයාට වර්තමානයේහි නොඇලී ඉන්නට පුළුවන්කම ලැබිලා තියෙනවා. මෙන්න මේ කාරණාවේදී අපි වර්තමානයේ තුල නැතිනම් ස්පර්ශය කියන තැන පිළිබඳව අපි හරියට තේරුම් ගත යුතු වෙනවා. ස්පර්ශය කියන තැන පිළිබඳව හරියට තේරුම් ගන්නට ඕනේ කියලා කිව්වේ දැන් ස්පර්ශ නිරෝධය කියලා කතා කරන්නේ මොකක්ද කියලා තේරුම් ගන්න නම් අපිට මේ කතා කරන ස්පර්ශය පිළිබඳව දැක්මක් තියෙන්නට ඕනේ. මෙතනදී ස්පර්ශය කියලා කතා කරන්නේ අපි ස්පර්ශයේ ප්‍රධාන ලෙසම කොටස් දෙකකට බෙදනවා. කොටස් දෙකකට බෙදනවා මොකද්ද? අදිවචන සම්පස්සේ සහ පටිඝ සම්පස්සේ කියලා ස්පර්ශය කොටස් දෙකක් කතා කරනවා. පටිඝ සම්පස්සේ කියනවා පටිඝ කියලා කියන්නේ මේ ගැටෙන බවට. එතකොට බාහිර තියෙන දෙයක් ප්‍රසාදයකට ස්පර්ශ වෙනවා ප්‍රසාද රූපයකට ගැටෙන එකට කියනවා පටිඝය කියලා. එතකොට ඇහැට නම් රූපයක් ඇවිල්ලා වර්ණ සටහනක් ගැටෙනවා. කනට නම් කොහේ හරි තියෙන ශබ්දයක් ඇවිල්ලා කනට පතිත වෙනවා. නාසයට ගඳ සුවඳක් ඇවිල්ලා පතිත වෙනවා. මෙන්න මේ රූපවල ගැටෙන බවට කියනවා මොකක් කියලාද? පටිඝ සම්පස්සේ කියලා. අදිවචන සම්පස්සේ කියලා කියන මේ සියුම් වුණ තේරුම් ගන්නට අපහසු සිතේ ඇතිවන ස්පර්ශමය ස්වභාවයක්. ඒ කියන්නේ හිතේ ගැටෙන බව ප්‍රකට වෙන්නේ නැහැ නේ. හිත වස්තුවක් විදිහට අපිට ප්‍රකට නොවන නිසා. හැබැයි හිතෙත් තියෙනවා ස්පර්ශ වෙන ගතියක්. ඒකට තමයි හඳුන්වන්නේ අදිවචන සම්පස්සේ කියලා. එතකොට මේ පටිඝ සම්පස්සේ සහ අදිවචන සම්පස්සේ කියන එක අන්‍යෝන්‍ය භාවයෙන් හම්බ වෙන දෙයක්. අන්‍යෝන්‍ය භාවයෙන් හම්බ වෙනවා කියලා කියන්නේ දැන් ඇසට රූප පෙනුනට වැඩක් නැහැ. රූප දැනගන්න මට්ටමේ සිතක් පහළ වෙන්නේ නැත්තම්. එහෙමනේ. ඇහැට රූපය පෙනුනට වැඩක් නැහැ. ඒ රූපය දැනගන්න විදිහට පහළවන සිතක් එතන යෙදෙන්නේ නැතිනම්. එතකොට ඒ සිත යෙදුනොත් තමයි එතනදී දැනගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට ඒ හිතෙන් දැනගන්නේ අර ඇහැට ගැටුණ පටිඝ සම්පස්සේ පිළිබඳව තමයි නාම ධර්මතා ටිකකින් නැවත ඇසුරු කරන්නේ. කියන්නේ හිතෙන් ඇසුරු කරන්නේ ඇහැට ආපු රූපය. කනට ආපු ශබ්දය තමයි ඇසුරු කරන්න පටන් ගන්න. එතකොට අන්න එතන මේ කාරණා දෙකේම එකතුවක් තියෙනවා. ඒ මොකද්ද? පටිඝ සම්පස්සේ සහ අදිවචන සම්පස්සේ කියලා කොටස් දෙකක් තියෙනවා. එහිඳ යම් රූපයක් ඔබ දැක්ක කියලා කියනවා නම් මම ගෙදර දැක්කා කියලා කියනවා නම් ඒ දැකපු තැන තියෙනවා මොනවාද? පටිඝ සම්පස්සේ සහ අදිවචන සම්පස්සේ කියන දෙකේම අත්දැකීම ඔබට තියෙනවා. ඇහැට ආයතනයට ගැටුණු බවක් තියෙනවා. ගැටුණු දේ ආරම්භය මනස යොමු වුණ මනසට ස්පර්ශ වුණ ලක්ෂණය තියෙනවා. මේ දෙකම වැය වෙනවා අන්‍යෝන්‍යව. ඒ කියන්නේ ලෝකයට අනුරූපව සිතුවිලි පැද්දවීම සඳහා ඔබට කාම ධාතුවේ නම් පටිඝ සම්පස්සේ හේතු වෙනවා. ඒ කියන්නේ හිතේ ස්පර්ශය පවත්වාගෙන යන පටිඝ සම්පස්සේ හේතු වෙනවා. ඒ වගේම පටිඝ සම්පස්සේ ප්‍රකට වෙන්න අදිවචන සම්පස්සේ කියන එක හේතු වෙනවා. මේක අන්‍යෝන්‍යව දෙපැත්තට හේතු වෙන දෙයක්. එතකොට මේ ස්පර්ශය කියන දේ පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුව නැති වෙලා යන ධර්මයක්. පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුව නැති වෙලා යන ධර්මයක්. ඇයි පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුව නැති වෙලා යන දෙයක් කියලා කියන්නේ? ස්පර්ශයේ ස්වභාවය තමයි මේ දෙආකාර ස්පර්ශයේ ස්වභාවය කලින් තිබිලා එන දෙයක් නෙමෙයි. දැන් එකපාරක් ආපු වර්ණ සටහන මීට කලින් තිබ්බ වර්ණ සටහන නෙමෙයිනේ. ඒක අලුතෙන්ම දෙයක්. දැන් කලින් ඇහුණ සද්දය ඔයගොල්ලන්ට නැවත අහන්න පුළුවන්ද? කලින් ඇහුණු සද්දේ නැවත අහන්න පුළුවන් කමක් නැත්තේ නෑ. දැන් ඕගොල්ලන්ට නැවත බෙර ශබ්දයක් අහන්න පුළුවන්. හැබැයි කලින් ඇහුණු බෙර ශබ්දේද? නෑ, කලින් ඇහුණු බෙර ශබ්දේ නෙමෙයි. අලුතෙන් පුරුෂයාගේ වෑයමත් බෙරයත් ඒ දණ්ඩත් නිසා ස්පර්ශයත් නිසා ඇතිවෙන ඒ ශබ්දය කියන දේ දැන් ඔබට අහන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒක මේ දැන් ඇතිවෙන දේ ප්‍රතිඵලය මිසක කලින් එක එහෙම නෙමෙයි. එතකොට අන්න ඒ විදිහටම එකම ශබ්දය කොයිම මොහොතකවත් දෙපාරක් අහන්න පුළුවන් කමක් නැත්තේ නෑ.
මේ ධර්මයන්ගේ තියෙනවා ඒ හටගෙන ඉතුරු නැතුව නැති වෙන ස්වභාවය. මේ හටගෙන ඉතුරු නැතුව නැති වෙන ස්වභාවය තියෙන නිසා ඒකේ ලක්ෂණයකට කියනවා දුක්ඛ ලක්ෂණයකින් යුක්තයි කියලා. ඒ කියන්නේ අපිට ඕන විදිහට මේක තියාගෙන ඉන්න පුළුවන් කමක් නැත්තේ නෑ. හේතු ටික යෙදුනහම පේන බව ඇති වෙලා තියෙනවා. හේතු ටික යෙදෙනකොට ඇහෙන බව ඇති වෙලා තියෙනවා. හේතු වෙනස් කරන එක අපිට කරන්න පුළුවන් දෙයක් එහෙම නෙමෙයි. ඉතින් අපි දරුවට කොච්චර ආදරෙයි කියලා කිව්වත්, දරුවා ලෙඩ නොවි තියාගන්න ඕනේ කියලා කිව්වත්, හේතු ටික වෙනස් වෙලා පෙනුනොත් අපිට දරුවා ලෙඩ වුණ දුක උරුම කරගන්න වෙනවම තමයි. ඇයි? අපි අර හේතු ටිකක් විදිහට නොදැක අපි දැක්ක හේතුව සහ ඵලයේ අත්දැකීම දරුවයි කියලා අපි කල්පනා කළා. එතකොට මෙන්න මේ විදිහට ඇති කරගත්ත මේ අවිද්‍යාව සහගත මනෝභාවය අපිට ලෝකය හදලා දීලා තියෙනවා දුක් විඳින්න පුළුවන් වෙන විදිහට. යම් කිසි කෙනෙක් දැක්කොත් මේ ස්පර්ශයේ අත්දැකීම හටගෙන ඉතුරු නැතුව නැති වෙන දෙයක් හැටියට එක්ෂණිකව සිද්ධ වෙන ස්පර්ශ නිරෝධය දැක්කොත්, එතකොට ඒ ස්පර්ශ නිරෝධය එයාට මතු ලෝකය නූපද වීම පිණිසත් අතීත ලෝකයේ ඇසුරු නොකිරීම පිණිසත් හේතු වෙන වටිනා ඥාන දර්ශනයක් ගෙනල්ලා දෙනවා. අනාගතයට ලෝකෙ උපදවන්න නැති වෙන්නත් වර්තමාන ලෝකය අතීත ලෝකයේ ඇසුරු නොකර ඉන්නත් වටිනා නුවණක් එයාට ගෙනල්ලා දෙනවා. ඇයි? එයාට පේන්නේ වර්තමානයේ හටගත්ත ධර්මයෝ ඉතුරු නැතුව නැති වෙලා යනවා කියන දැක්ම. එතකොට ඒ ඔස්සේ ඔබ කල්පනා කරන්නේ ඊයේ දැකපු දරුවමයි අද දකින්නේ, මේ දරුවා හෙට දකින්නත් පුළුවන් නේද කියලා දෙයක් ඔබ කල්පනා කරන්නේ නැහැ. මේ තුන් තැනින්ම ඔබ එතකොට මිදිලා තියෙනවා. එතකොට මෙන්න මෙතනදී ස්පර්ශ නිරෝධය කියන එක ඍජුවම එක එල්ලේම නිවනයි කියලා කියන්නේත් නැහැ. ඇයි නිවනයි කියලා කියන්නේ නැත්තේ? දැනුත් හටගත්ත ධර්ම ඉතුරු නැතුව නැති වෙලා යනවානේ. හැබැයි අපි කාටවත් නිවන දැනෙන්නේ නැහැනේ. එනිසා මෙතනදී නිවන හෝ සසර තීරණය කරන තැනක් නෙවෙයි. ඒක නිසා මෙතන ස්පර්ශ නිරෝධය කියන එක මධ්‍ය තමයි. මේක අතීතාත්ම භාවයකට පනවන්නත් බෑ, අනාගතාත්ම භාවයකට පනවන්නත් බෑ. හැබැයි හටගත්ත ධර්ම ඉතුරු නැතුව නැති වෙලා යනවා කියන එක තියෙනවා. මෙන්න මෙතන අවබෝධ කරනකොට අන්න ඒ අවබෝධ කරන ඥාන දර්ශනය නිසා අනාගත ලෝකය ඔබ හදාගන්න ස්පර්ශ සංඛ්‍යාත අනාගත ලෝකය නොහට ගන්න බවට යනවා. දැන් උපදින්න පුද්ගලයෙක් හම්බ වෙන්නේ නැහැ. උපදින්න මිනිස්සෙක් හම්බ වෙන්නේ නැහැ. මම උපදිනවා කියන බවකට යන්න අවශ්‍ය කෙලෙසයක් ඔබ ළඟ ඇත්තේ නැහැ. ඒකට මෙන්න මේ කාරණාව අපිට හරියටම තේරුම් ගන්න අවශ්‍ය වෙන්නේ. ඒ කියන්නේ ස්පර්ශය ඇයි ඒකාන්තයක් කිව්වේ? ස්පර්ශ සමුදය ඇයි ඒකාන්තයක් කිව්වේ? ස්පර්ශ නිරෝධය ඇයි මැද තැවරෙන්න එපා කියලා කිව්වේ? ඇයි කියන කාරණාව. ඒ කියන්නේ මැද නිවනයි කියලා කිව්වේ නැහැ. මැද නුවණින් දැකලා මැද ඇලෙන්න එපා කියලා කිව්වා. මජ්ජේ මන්තාන විප්පති මැද තැවරෙන්නේ නැහැ. නුවණින් දැකලා මැද තැවරෙන්නේ නැතුව ඉන්නවා. තැවරෙන්නේ නැතුව ඉන්න නම් එයාට අවශ්‍යම වන කාරණාව තමයි පච්චුප්පන්නේත යේ ධම්මේ තත්ත විපස්සති කියලා කිව්වේ. වර්තමාන වූ යම් ධර්මයක් තියෙනවා නම් ඒ තැන ඒක නුවණින් දකින්න කියලා කිව්වේ. එතකොට ඒ නුවණින් දකින්න ඒ කෙනාට අර ලෝකේ ඔබ දුක් විඳින්න ලෝකේ උපදව ගන්නවා නම් ඒ ලෝකය නොහට ගන්න බවට යනවා. බුදුරජාණන් වහන්සේක අපි මාළුන්ගේ පුත්ත සූත්‍රයත් අපි මේක ළඟට අරගෙන කතා කළානේ. මාළුන්ගේ පුත්ත සූත්‍රයේදී මාළුන්ගේ පුත්ත හඳුන්ට දේශනා කරනවා මේ ditta sutta mutta විඤ්ඤාතබ්බේසු ධම්මේසු. මේ ditta sutta mutta විඤ්ඤාතබ්බ මේ ධර්මයන්ගේ මේ විදිහට දකිනකොට අපිට දැක්මක් ඇති වෙනවා. මොකද්ද? නතේන කියන දැක්ම. නතේන කියන දැක්ම. නතේන කියලා කියන්නේ එය හා සමග ඔබ නැහැ කියන එක. ඒ කියන්නේ දැන් අතීතෙදි දැකපු දේ ඔබට නැත්තම් දැකපු බවක් ඉතුරු වෙලත් නැත්තම් ඒ දැකපු දේ හා සමග ඔබ ජීවත් වෙන්නේ නැහැ. එතකොට නතේන නතත් ඔබ දැකපු තැන හා සමග ඔබ නැත්තම් ඔබ එතන පිහිටා සිටින්නේ නැහැ. යම් තැනක ඔබ දැකපු දේ සමග ඔබ නැත්තම් ඔබට පිහිටා සිටින්න තැන ඇත්තේ නැහැ. එතකොට ඒ පිහිටා සිටීමට තැනක් නැති එක තමයි වැදගත්ම දේ බවට පත් වෙන්නේ. ඕක සරලවම තේරුම් ගන්න පුළුවන් සූත්‍රයක් තමයි මම බොහෝ අවස්ථාවල සිහිපත් කරන දෙයක්. අර
දුක පිළිබඳව අහපු ගෘහපතියාගේ කතාව දුක පිළිබඳව අහනකොට බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා ස්වාමීනි මට දුක කියන එක ගැන කියලා දෙන්න කියනකොට මේ බමුණුතුමාට බුදුරජාණන් වහන්සේ පෙන්නලා දෙනවා ඔබට මම අතීත දුක ගැන කිව්වොත් එහෙම අතීත දුක පේන්නේ නැති නිසා ඔබ පිළිගන්නේ නැති වෙයි. අනාගත දුක ගැන කිව්වොත් තාම ඇවිල්ලා නැති නිසා ඔබට ඒ ගැන පිළිගන්න බැරි වෙයි. හැබැයි මෙතන ඉන්නකොටම ඔබේ ජීවිතයේ දුකේන පැත්ත ගැන මම ඔබට පෙන්වලා දෙන්නම්. මේ නගරයේ මේ ජනපදයේ තුල ඉන්නවද ඔබේ ජීවිතයට යම්කිසි කෙනෙක් ලෙඩ වුණොත් වද බන්ධනයකටපත් වුණොත් මරණයට හෝ මරණ මාත්‍ර දුකකටපත් වුණොත් දුක ගෙනල්ලා දෙන්න පුළුවන් කෙනෙක් ඉන්නවද? එතකොට කියනවා ස්වාමීනි මගේ එක පුතෙක් ඉන්නවා. චිරවාසී කියන මගේ පුතා නගරයෙන් පිට ඉන්නේ. මේ නගරයෙන් පිට ඉන්න චිරවාසී කියන මගේ පුතා බලන්න මම එක චරපුරුෂයෙක්ව යවනවා කෙනෙක්ව යවනවා මෙයා ගැන තොරතුරු අහලා බලලා හොඳින් ඉන්නවද කියලා මට කියන්න කියලා. මොකද අද කාලේ වගේ දුරකථන තිබුණේ නැහැනේ නේද? ඉතින් කෙනෙක්ව පණිවිඩයක් දූතයෙක් යවලා ස්වාමීනි මම ඒ කෙනා නැවත මට ප්‍රතිපණිවිඩය අරගෙන එනකන් දරුවා හොඳින් කියන පණිවිඩය අරගෙන එනකන් මම ඉවසිල්ලක් නැතුව බලාගෙන ඉන්නේ. මෙයා එන්න ටිකක් හරි ප්‍රමාද වුණොත් ස්වාමීනි මගේ හිතට බයක් දැනෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේ අහනවා ඔහු මරණයටපත් වුණොත් මරණ මාත්‍ර දුකකටපත් වුණොත් ඔබට කොහොමද දැනෙන්නේ? ස්වාමීනි මට මහා දුකක් මට මහා වෙහෙසක් දැනෙනවා. මගේ ජීවිතේ නැති වුණා සමානයි. ඒක දරා ගන්න බැරි දුකක් දරා ගන්න බැරි වෙහෙසක් කියලා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ නැවත අහනවා හොඳයි චිරවාසීගේ මෑණියෝ ඒ කියන්නේ මෙතුමාගේ බිරිඳ මරුණොත් හරි මරුණා කියලා ඔබට දැනගන්න ලැබුණොත් හරි මහා දුකකටපත් වුණා කියලා ඔබට දැනගන්න ලැබුණොත් ඔබට මොකද හිතෙන්නේ? ස්වාමීනි ඒත් මට මහා දුකක්. ඒක මට වුණා වගේ මගේ ජීවිතේට වුණා වගේ තමයි මට ඒක දැනෙන්නේ. ඒකට බුදුරජාණන් වහන්සේ නැවත අහනවා හොඳයි ඔබට ඒ තැනැත්තිය මුණ ගැහෙන්න පෙර ඔබ ඒ තැනැත්තිය දකින්න ඒ තැනැත්තිය මුණ ගැහෙන්න පෙර ඒ තැනැත්තිය මරණයටපත් වෙලා තිබුණා නම් ඒ තැනැත්තිය දුකටපත් වෙලා තිබුණා නම් වද බන්ධනයකටපත් වෙලා තිබුණා නම් ඒත් ඔබට දුක එනවද? ස්වාමීනි මට කොහෙන් දුක එන්නද මම එහෙම තැනැත්තියක් ඉන්නවා කියලාවත් දන්නේ නැත්නම් මට කොහොමද දුකක් එන්නේ? එතකොට දැන් දුක එන්නේ කොහොමද කියන ප්‍රශ්නේ ඇහුවේ. දැන් බුදුරජාණන් වහන්සේ කෙටියෙන්ම මේ ප්‍රශ්න ටිකෙන් දුක එන පැත්ත නෙමෙයි පෙන්නලා දුන්නේ. දැන් දුක ඇවිල්ලා තියෙන්නේ අපි කියන්නේ එළියේ දරුවා ලෙඩ වෙන එක නිසා තමයි මට දුක එන්නේ. අම්මා තාත්තා ලෙඩ වෙන එක නිසා තමයි මට දුක එන්නේ. නැතිනම් එළියේ තියෙන දේ නිසා තමයි මට දුක එන්නේ කියලා අපි බොහොම ලේසියෙන් ඇඟිල්ල දික් කරලා තියෙනවා. එළියේ තියෙන දෙයක් නිසා මට දුක එනවා කියලා. ඇත්තටම දුක ඇවිල්ලා තියෙන්නේ ඒ එළියේ තියෙන දේ නිසාද? එහෙමත් නැතිනම් ඒ පිළිබඳව අපි ඇති කරගත්ත අපේ සංකල්පය නිසාද? අපිට පේන ඒ පිළිබඳව ඇති කරගත්ත අපේ සංකල්පයක් තියෙනවා. ඒ සංකල්පය තමයි අතීතේ දැකපු ඔක්කොම ඇසුරු කරගෙන තියාගෙන ඉන්නවා හිතෙන්. අපි අතීතේ ඉඳලා දැකපු හැම දෙයක්ම ඇසුරු කරලා ඒ ඇසුරු කරගත්ත දේවල් ටික ඉතුරු කරලා තියාගෙන ඉන්නවා. ඒ නිසා ඔබ ආදරය කරන්නේ හොඳට බලන්නකෝ ඔබ අතීතේ ඉඳලා දන්න එදා කාලේ ඉඳලා දන්න අඳුරන ඔබේ දරුවට නෙමෙයි ආදරය කරන්නේ කියලා. අපි ආදරය කරන්නේ ඒ දන්න අඳුරන ඒ අපි මුංචි කාලේ ඉඳලා අපි රැක බලාගත්තේ දරුවටනේ අපි ආදරය කියලා කියන්නේ. එතකොට අර අපි දන්නවා අඳුනනවා කියලා අපි ඉතුරු කරගත්ත සංකල්පෙ උපදින්නේ නැති වුණොත් යම් වෙලාවක. එතකොට මොකද වෙන්නේ? එතකොට ආදරේ නැතිලා නෙමෙයි ආදරය කරන්න තැනක් නැති වෙලා. ආදරේ නැති වෙන්න පුළුවන් කෙනෙකුට ඕනේ නම්. ඒකනේ පුංචි කාලේ ආදරෙන් හදාගත්ත දරුවෝ සමහර දෙමව්පියන්ට පස්සේ කාලේ පේන්න බැරි වෙන මට්ටමකටපත් වෙන්නේ නැද්ද? එහෙම අවස්ථා ලෝකේ අපිට අහන්න ලැබෙනවනේ. ඇයි දරුකම වෙනස් වෙලාද? නෑ. එහෙනම් පොඩි කාලේ බොරුවට ආදරෙන් ඉඳලාද? නෑනේ. එහෙනම් මොකක්ද වෙලා තියෙන්නේ? සංකල්ප වෙනස් වෙලා. සංකල්ප වෙනස් වෙනකොට අර ඔක්කොම වෙනස්ස පේන්න පටන් අරගෙන. ඒකෝට අපිට පේනවානේ මේකේ සංකල්පය තුල තමයි ලොකුම කාර්යභාරය සිද්ධ කරන්නේ කියලා. එතකොට දැන් යම් කිසි කෙනෙකුට පුළුවන්කම තියනවා නම් අර විදිහට ඇලීම සහ ගැටීම කියන දේ පතිත නොවන විදිහට අර නිමිති ටික අයින් කරලා දාගන්න අර ඉතුරු කරගත්ත ටික නැති කරලා දාන්න පුළුවන්කම තියනවා නම් අර එයහා සමග නැති වෙන්න පුළුවන් නම් දැකපු රූපය හා සමග ඔබ නැත්තම් ඔබ රූපය හා සමග නැත්තම් නතේන කියලා කිව්වේ ඒක. එතකොට නතේන කියන බව හම්බ වෙනවා නම් ඕගොල්ලන්ට විඳින්න නතත් ලෝකයක් හම්බ වෙන්නේ නැහැ. අපිට විඳින්න ඊට පස්සේ පිහිටා සිටීම සඳහා ලෝකයක් හම්බ වෙන්නේ නැහැ. එතකොට ඒ ලෝකයක් හම්බ නොවන මට්ටම තමයි
බුදුරජාණන් වහන්සේ දේශනා කරන වැදගත්ම තැනක් බවට පත් වෙන්නේ. එතකොට යම් කිසි තැනක පිහිටා සිටීමක් නැත්නම් අපිට ලෝකයේ ආයේ වෙමි කියලා පණවන්න තැනක්, හංගින්න තැනක්, කල්පනා කරන්න කිසිම තැනක් නැවත ආය හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා අපිට ඒ ඥාන දර්ශනය ගෙනල්ලා දෙන්න පුළුවන් තැන තමයි අර ස්පර්ශ නිරෝධය කියන දේෙන් අපිට ගෙනල්ලා දීලා තියෙන්නේ. ඒ කියන්නේ හටගෙන නිරුද්ධ වෙන වර්තමාන ධර්මයේ පිළිබඳව ප්‍රඥාව නුවණ පැවැත්වීම. එතකොට ඒ නුවණ පවත්නකොට අපිට පේනවා අතීතේ කිසිම අංගයක් මෙතන පේන්නේ නැහැ. මේක අතීතේ ඉඳලා ආපු දෙයක් නෙමෙයි. ඒ වගේම මෙතන තිබිලා අනාගතයට යන දෙයක්වත් නෙමෙයි. පච්චුප්පන්නං චේදම් මේ තත්ත විපස්සති වර්තමානෝන යම් ධර්මයක් තියෙනවා නම් හටගෙන නිරුද්ධ වෙන මේ ධර්මයක් හැටියටම පේනවා. හැබැයි ඕක එක මොහොතකට හරි අතීතේ තිබුණ බව ඔබට පේනවා නම් ඔබට තියෙන දේ අනිවාර්යයෙන්ම අනාගතයට පැවැත්මක් තියෙනවා. ඔබට අතීතේ පෙනුන දේ හොඳ නම් හොඳ දෙයක් විදිහට ඔබට තියෙනවා. අතීතේ පෙනුන දේ නරක නම් නරක දෙයක් විදිහට ඔබට අනාගතයට ඒගෙන්ට ඇලීම සහ ගැටීම කියන දේ නිකම්ම නිර්මාණය වෙලා තියෙනවා. ඒ නිසා අපිට අද මේ ස්පර්ශ නිරෝධය සාක්ෂාත් කරන්නට ඕනේ නම් එහෙමත් නැතිනම් ස්පර්ශ නිරෝධය සාක්ෂාත් කොට ලබන නිර්වාණය සාක්ෂාත් කරන්නට ඕනේ නම් මේ සූත්‍රයට අනුව ගත්තොත් ප්‍රඥාවෙන් ස්පර්ශ නිරෝධය දැකලා මැද නොඇලී සිටින්නට ඕනේ නම් අපිට දකින්න වෙනවා මෙන්න මේ කියන අදිවචන සම්පස්සේ සහ පටිඝ සම්පස්සේ තියෙන යථා ස්වභාවය පිළිබඳව අපිට හොඳට නුවණ පවත්වන්න ඕනේ. එතකොට ඒ නුවණ පවත්වනකොට තමයි පින්නතුනේ අපිට පේන්නේ මේ ආයතන හටගෙන ආයතනයන් ඉතුරු නැතුව නැති වෙලා යනවා කියන බව අපිට දකින්න පුළුවන්කම තියෙන්නේ. අන්න ඒ දැක්ම නිසා, ඒ දර්ශනය නිසා ජීවිතේට දුක ගේන්න පුළුවන් පැත්ත ආවරණය කරන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා තමයි එබඳු පුද්ගලයාට බුදුරජාණන් වහන්සේ තම් බ්‍රෝමි මහා පුරුෂෝති මේ විදිහට පත් කළ කෙනාට තමයි මහා පුරුෂයා කියලා කියන්නේ. ඒ මහා පුරුෂයා කියලා කියන්නේ හේතුව අර මහා විශාල දුක්ඛඛන්දයක් තිබුණා නම් ඒ හුදු සියලුම දුක් රස පසකින් තබල ලෝකයෙන් මිදුන කෙනෙක් බවට පත් වෙලා. දැන් එයා ලෝකේ තියෙනකොට ලෝකේ තියාගෙන ලෝකෙන් අයින් වෙලා ඉන්න කෙනෙක් එහෙම නෙමෙයි. ලෝකේ තියෙනකොට හොඳ නරක සහිත ලෝකේ තියෙනකොට වටිනකම් නොවටිනකම් තියෙන ලෝකේ තියෙනකොට ලෝකෙන් අයින් වෙලා ඉන්න කෙනෙක් නෙමෙයි. එයා ලෝකය හම්බ වෙන්නේ නැති කෙනෙක් බවට පත් වෙලා. එතකොට එයාට තමන්ව ගොඩනගෙන්නේ නැති දෙයක් බවට පත් වෙලා. හැබැයි එයාට වර්තමාන වුණ ධර්මයක් හටගෙන ඉතුරු නැතුව නැති වෙනවා කියන දේ දකින්න පුළුවන්කම තියෙනවා. කොටිම කියනවා නම් ජරා මරණ දුකෙන් මිදිලා ජරා මරණ ධර්මය සාක්ෂාත් කළා. ඒ කියන්නේ ජරා මරණ දුකක් අපිට එන්නේ ඇයි? ජරා මරණ දුකක් එන්නේ ජීවිතේට අපි අර අතීතයත් එක්ක එකතු කරලා ගත්තට පස්සේ හොඳ දේවල් නැති වෙලා යනකොට නරක දේවල් ලැබෙනකොට දැන් අපිට දුකයි. අපි වටිනකම් සහිත ලෝකයක් හදාගෙන තියෙනවා. හැබැයි මේ ජරා මරණ කියන දුක විඳින මේ කෙලෙස් අයින් කරගන්නකොට අපිට මොකද වෙන්නේ? අපිට පේනවා ධර්මතා ටිකක හට ගැනීම සහ ධර්මතා ටිකක වැයවීම කියන එක. ඒක ජරා මරණ ධර්මයක්. හැබැයි ජරා මරණ දුක නැහැ. ඒ නිසා රහතන් වහන්සේලාට කවදාවත් මැරෙන්න බයක් කියලා එකක් ඇත්තේ නැහැ. 아무තෙන් මට ගොඩ ගාලා ජීවත් වෙන්න ඕන කියලා හැඟීමක් ඇත්තේ නැහැ. එතකොට මේ දෙකෙන්ම මිදුණු තැනක්. මොකද කාලය අපේක්ෂා කරනවා කියලා කියන එකට. ඒ කියන්නේ මේ ස්කන්ධ ධර්මයන්ගේ හට ගැනීම සහ ස්කන්ධ ධර්මයන්ගේ වැයවීම කියන දේ සාක්ෂාත් කරන කෙනෙක් බවට පත් වෙලා තියෙනවා. එතකොට මෙන්න මේ විදිහට මේ මධ්‍ය පිළිබඳව හොයන කෙනෙකුට මැද පිළිබඳව හොයන කෙනෙකුට මැද නොතැවරී ඉන්නේ කොහොමද කියන මේ දැනුම මේ දැක්ම තමයි එයාගේ ජීවිතේට වැදගත්ම දේ බවට පත් වෙන්නේ. ඒ කියන්නේ අන්ත දෙක අතහැරලා දාලා මැද නොතැවරී ඉන්න කෙනෙක් බවට පත් වෙනකොට. ඒ නිසා හැම වෙලාවකදීම අර අත්තකිලමතාන යෝගය සහ කාමසුකල්ලිකාන යෝගය කියන අන්ත දෙක අතහැරලා මධ්‍යම ප්‍රතිපදාව සේවනය කරනවා කියන න්‍යාය ටග්ගාලා මේ වගේ කාරණාවලට අවශෝෂණය නොකළ යුතුයි. මේ කිව්වේ මැදක රැඳිලා ඉන්න කියලා නෙමෙයි. මැද නුවණින් දැකලා මැද නොඇලී ඉන්න එකක් ගැන. මැද නොඇලී ඉන්න එකක් ගැන තමයි මේ කතා කරන්නේ. එතකොට දැන් වෙනස් පරයයකින් තව හාමුදුරු කෙනෙක් ඒ හාමුදුරන්ට වැටෙන කතාවක් එතනදී කිව්වා. මොකද ඒ කිව්වේ දෙවෙනි කාරණාව
අතීතයේ එක්කන්තයක් කිව්වා, අනාගතයේ එක්කන්තයක් කිව්වා, වර්තමානය මැදයි කියලා කිව්වා. මොකද්ද අතීතයේ එක්කන්තයක් කියලා කිව්වේ? හරි ලේසියෙන්ම අපි කතා කරපු දැක්මම තමයි එතෙන්ටත් අපිට දාන්න තියෙන්නේ. අතීතයේ එක්කන්තයක්, අතීතය අනුව ඔබ යම් තාක් දුරට කල්පනා කරන්න නිමිති තියෙන ලෝකයක් ගැන තියෙනවා නම් ඒක එක කෙලවරක්. ඔබ හදාගත්ත ලෝකේ තියෙන එක අතීත කෙලවරක්. ඒ අතීත කෙලවර අනුව තමයි ඔබ තීරණය කරන්නේ අනාගතයට විඳින්න පුළුවන් දේවල් ගැන. ඒ කියන්නේ ඔබ ආපු ගෙදරට අද යන්නේ ආපහු නැවත. ඒ ගෙදර ඉඳලා මෙතෙන්ට ආවා කියන එක ඔබ ළඟ තියෙනවා. ඒ ගෙදර එහෙ තියෙනවා කියලා තියෙනවා. තියෙන නිසා ඒ ගෙදර විඳින්න, ඒ ගෙදර බලන්න ඔබ නැවත යන්න පුළුවන්කම තියෙනවා. ප්‍රතිසන්දියත් ඔයිට වැඩි වෙනසක් නැහැනේ. ඔබට අවසාන මොහොතේ කර්ම නිමිත්තක්, ගති නිමිත්තක් සිහිපත් වෙනවා, කළ දෙයක්, ඒ කරපු ලෝකයේ තියෙනවා. ඊට අනුරූපව ඔබ ඒතන විඳින්න පුළුවන් ප්‍රතිසන්දියක් පිණිස යනවම තමයි. හේතු ටික අනුව හොඳද නරකද කියලා තීරණය වෙනවා. කුසල හේතුද අකුසල හේතුද කියන තැනක. එතකොට දන් දුන්න දෙයක් සිහිපත් වුණොත් එහෙම දන් දීම කියන කාරණාව ඇතුලේ ඔබ රැස් කරලා තියෙන්නේ ලැබීමට ඇති කැමැත්ත, ඔබ ලබන්න පුළුවන් තැනකට ඒ විදිහේ දේවල් ලබන්න පුළුවන් කාම ධාතුවක් ඇසුරු කරගෙන අලෝභය සම්මෝහ කියන කුසල හේතු ඇති කරගත්ත නිසා එතනකට ප්‍රතිසන්දි වශයෙන් යනවා. ඒ වගේම අහේතුක දෙයක් යෙදුනොත්, ඒ කියන්නේ අකුසල හේතු ටිකක් එතන යෙදුනොත් එහෙනම් මොකද වෙන්නේ? එතකොට දුගතියකට යන්න පුළුවන් ටික සකස් වෙනවා. ඒකට gedaraකට හරි තණ්හාවෙන් හිටපු එකක් අවසාන වශයෙන් සිහිපත් වුණොත් ඒ gedara විඳින්න පුළුවන් තැනකට යනවා. හැබැයි හොඳ හේතු නෙමෙයි ආවේ, නරක හේතු ටිකක්. එතකොට පෙරේත එක්කත් වෙලා උපදින්න පුළුවන්කම තියෙනවා. gedara හොඳට විඳින්න පුළුවන් තැනකට. ඒකට මේ විදිහට ලෝකයේ දැන් අපි ලෝකේ නිර්මාණය කරගෙන යන්නේ ඒ විදිහටම තමයි. අපි අනාගත භවය සකස් කරන්නේ අපි අතීත සංකල්පයන්ට අනුව. ඒක මේ එක්ෂණික මොහොතේ ඉඳලා අනාගතයට භවය දක්වාම අපිට කතා කරන්න පුළුවන්කම තියෙනවා. මේ මොහොතේ අපි තීරණය කරන්නේ අතීතෙදි ගත්ත අරමුණ. මේ මොකද්ද කියලා අහුවොත් මේක වටාපත කියනවා ඔයගොල්ලෝ. ඇයි වටාපත කියන්නේ? මේ අනුරූපව ඔයගොල්ලෝ ගත්ත සියලුම නිමිති ටික වටාපත කියලා ඔයගොල්ලන්ට තියෙන නිසා ඔයගොල්ලෝ එක මොහොතකටවත් හිතෙන්නේ වර්තමාන වර්ණ සටහන හටගෙන ඉතුරු නැතුව නැති වෙන තැනක දැනගත්ත දේ පමණයි වටාපත කියලා පේන්නේ නැහැ. ආයතන දෙකේම අර්ථය එකක් විදිහට පේනවා. මේ දෙකම එකම වටාපත තමයි මේ තියෙන්නේ කියලා. එතකොට අන්න ඒ වටාපත අනුව දැන් ඕගොල්ලන්ට අනාගතයට මේක පූජා කරන්න පුළුවන්, මේ විදිහේ දේවල් කරන්න පුළුවන් කියන සංකල්පන ඇති කරගන්නත් පුළුවන්කම තියෙනවා. එතකොට අන්න එතන ඉඳලා ඔබ අතීත අන්තය තුල රැඳිලා ඉඳලා අනාගතය පිළිබඳව තීරණය කරනවා. එතකොට පච්චුප්පන්නම් මජ්ජ වර්තමානයේ තමයි මැද කියලා කියන්නේ. එතකොට වර්තමානයේ මැදයි කියලා කියන්නේ වර්තමානයේ මැද, හැබැයි මැද ඉන්න කියලා නෙමෙයි කියන්නේ. මජ්ජේ මන්තාන ලිප්පති. එතකොට මැද නුවණින් දැකලා මැද රැඳෙන්න එපා. මැද තැවරෙන්නේ නැතුව ඉන්න තමයි කියන්නේ. එතකොට මැද තැවරෙන්නේ නැතුව ඉන්න නම් අපිට මේ පච්චුප්පන්නේ එහෙම නැතිනම් වර්තමානයේ කියලා කියන්නේ මොකද්ද කියලා දකින්න වෙනවා. වර්තමානයේ කියලා කියන්නේ මේ කෙලෙස් නැති පිරිසිදු මට්ටමේ පවතින අපේ මනෝභාවය. ඇහැට රූපයක් එනකොට රූපය ඇවිල්ලා කිව්වේ නෑනේ මම දරුවා අරගෙන ආවයි කියලා. ඇහැ කිව්වෙත් නෑනේ මට දරුවා පේනුණා කියලා. ඒ වගේම එතන යොමු වෙන හිත දන්නෙත් නෑ දරුවා තමයි ආවේ කියලා. එයා දන්නෙත් ඇහැට ඇස බිඳුන වර්ණ සටහනක් පත් වෙලා රූපය ආපු බව විතරයි එයා දැනගන්නේ. එහෙනම් දරුවා කියලා දැනගන්නේ. ඒක තමන් අතීතේ ඉඳලා රැස් කරගත්ත නිමිති ටික අනුසාරයෙන් තමන් මනස තුල දැනගන්න දෙයක් තමයි දරුවා කියලා දැනගන්න ටික. ඊට පස්සේ ඊළඟ එක මොකද කරගන්නව අර දැනගත්ත දරුවා කියන එක බාහිර ලෝකේ ජීවත් වෙන රූපයයි කියලා අපි කල්පනා කරන මෝඩකමත් එක්ක කල්පනා කරන බව තියෙනවා. එතකොට දැන් අර සතර මහා ධාතු රූපය ඔබට දරුවා කියලා ලෝකෙ තුල හැම වෙලාවකදීම අසුරු කරන්න පුළුවන් මට්ටමක හම්බ වෙනවා. මෙන්න මෙතනදී අපි ওই කාරණාව හරියටම බෙදාගත්තොත් ඔබ දරුවා කියලා දැනගන්න තැනට එනකම් දරුවා කියලා දැනගන්න තැනට එනකම් ඒ කිසිම දෙයක තිබුණේ නැහැ දරුවා නොවන දෙයක් කරලා දරුවා කියලා පෙනී ඉන්න බව. ඒ හැම තැනකදීම කලේ ඒ තැන තම තමන්ගේ අර්ථය තම තමන් සිද්ධ කරපු එක. ඇහැට පුළුවන්කම තිබුණේ රූපේ දකින්න බව කරගන්න විතරයි. රූපෙට පුළුවන් උනේ ඇහැට පේන එක කරන්න විතරයි. හිතට පුළුවන්කම තිබුණේ මේ අනුසාරයෙන් දැනගන්න දේ කරන්න විතරයි.
ඒකට කියනවා දිත්තේ දිත්තමත්තම් භවිස්සති. ඊට පස්සේ විඤ්ඤාතේ විඤ්ඤාතමත්තම් භවිස්සති කියලා. ඒ කියන්නේ දැකපු දේ දැකීමෙන් ඉවරයි, දැනගන්න දේ දැනගැනීම මාත්‍රයෙන් ඉවරයි. කනෙන් නම් සුත්තේ සුත්තමත්තම් භවිස්සති, විඤ්ඤාතේ විඤ්ඤාතමත්තම් භවිස්සති. කනෙන් නම් අහපු දේ ඇහිම, විඳින දේ දැනගන්න දේ දැනගැනීම. විඳින දෙයක් නම් මුතේ මුත්තමත්තම් භවිස්සති, විඤ්ඤාතේ විඤ්ඤාතමත්තම් භවිස්සති. ඒක විඳින දේ නම් විඳින දේ එකක්, දැනගන්න දේ තවත් එකක්. හැබැයි අපිට මේ දෙකේ අත්දැකීම අපිට හම්බ වෙන්නේ එකම දෙයක් විදිහට. සද්දය සහ ඒ ඇති කරගන්න දැනගැනීම කියන මේ ඔක්කොම එකම දෙයක් විදිහට තමයි අපි දකින්න පුරුදු වෙලා තියෙන්නේ. ඒ නිසා තමයි අපි ලෝකෙට අපි එන වරද පටවන්න පුරුදු වෙලා තියෙන්නේ. දැන් හිතන්නකෝ කෙනෙක් බැන්නොත් ඇත්තටම කාගේද තියෙන වරද? අපි හිතමු අපි මොකක්වත් නොකර ඉන්නකොට කවුරු හරි ඇවිල්ලා බනිනවා. කාගේද වරද? අපි කියන්නේ බැනපු කෙනාගේ වරද. මම නිකන් ඉන්නකොට බැන්න කියලා. ඇත්තටම වරද බැනපු කෙනාගේද? එහෙම නැත්නම් බැනුම් අහන්න පුළුවන් වුණ තමන්ගේද? වරද තියෙන්නේ තමන්ගේ පැත්තේනේ. බැනුම් අහන්න පුළුවන් මනසක් තියාගත්ත තමන්ගේ පැත්තේ තමයි වරද තියෙන්නේ. ඒකට හේතුව දැන් පාරායිනේ මිනිස්සු දෙන්නෙක් බැනගෙන රණ්ඩු වෙවි යනවා. ඕගොල්ලන්ට දුකටපත් වෙනවද? දුකක් ඇති වෙනවද? අනේ මට බයිනවා කියලා. දුකක් ඇති වෙන්නේ නැහනේ. එහෙනම් වචනේ නෙමෙයිනේ. එහෙනම් දුක තිබිලා තියෙන්නේ නේ. අර ටිකම වෙන මිනිස්සු දෙන්නෙක් බැන ගන්න ඇහුණා කියලා දුක එන්නේ නෑ. එහෙනම් ශබ්දේ නෙමෙයි දුක තිබිලා තියෙන්නේ. දුක ගෙනල්ලා දෙන්න පුළුවන්කම තිබිලා තියෙන්නේ කොහෙද? අර ශබ්දයේ ආරම්භය මෙහෙ මට බැන්නා කියලා ඇති කරගන්න සංකල්ප ටික එකතු කරගත්තට පස්සේ අන්න ඒක ආරම්භය දැන් ඔබට දුක් වෙන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. දැන් බැනුම් ඇහිීම නිසා දුක් විඳින බව ඇති කරලා තියෙන්නේ බැනපු කෙනාද? එහෙම නැත්නම් බනින වචන ටික අල්ලගෙන ඔබ ගොඩනගාගත්ත තමන් තුළ ගොඩනගාගත්ත සංකල්ප මේ මට්ටම නිසාද? ඒක සංකල්ප මේ මට්ටම නිසා තමයි අපි බැනුම් අහන දුක නිර්මාණය කරගෙන තියෙන්නේ. එහෙනම් ඕක නැති කරන්න පුළුවන් මේ පැත්තෙන්මනේ. ඒකට අපිට අනුන්ගේ කටවල් වහන්න අවශ්‍ය නැහැ. අපිට අර ටික මගේ කරලා අල්ලගන්න කම නැති කරගත්තා නම් ඒ හොඳටම ප්‍රමාණවත්. මොකද්ද? සුතය ඒක ඒ ඇහිම් මාත්‍රයෙන් ඒක ඉවර වෙලා යනවා. ආය ඇහෙන්නේ නැහනේ. හැබැයි අපේ ජීවිතේට අපිට බැනපු එකක් ආරම්භය කොච්චර කල් දුක් වෙන්න පුළුවන් නේද? අවුරුද්දක් දෙකක්. සමහර වෙලාවට ජීවත් වෙනකම් දුක් වෙන්න පුළුවන්. ඇයි එච්චර? හැමදාම ඇහෙන්නේ නැහැ. හැබැයි අර ඇහුණ දේ ආරම්භය දැනගත්ත දේ එකට ගැට ගහලා අර පුද්ගලයා සහ මේ ඔක්කොම එකක් කියලා අල්ලගෙන අපි හිතේ කිපීම, අපි ද්වේෂය, අමනාපය මේවා දුක ඇති කරගෙන තියෙනවා. යම් විදිහකින් අපි දැනගත්තොත් සුතේ සුතමත්තම් භවිස්සති. ඒ කියන්නේ අහපු දේ ඇහිීම මාත්‍රයෙන් අවසන් වෙනවා කියලා අපි දන්නවනම්. විඤ්ඤාතේ විඤ්ඤාතමත්තම් භවිස්සති. අහගත්ත දේ ආරම්භය දැනගන්න දේ දැනගැනීම මාත්‍රයක් වෙනවා කියලා අපි දන්නවනම් මේ දෙක එකයි කියලා ඇති කරගන්න වැරදි මනසක් අපිට ඇති වෙන්නේ. අහපු දේ සහ දැනගන්න දේ දෙකක් වෙලා පේනවා නම් දැනගන්න දේ ඇති කරගන්නේ නාම ධර්මතා ටිකකින් නම් ඒ වගේම ඇහෙන බව ඇති කරගත්තේ රූපය කනට ශබ්ද මාත්‍රයක් පතිත වීම කියන පැත්තෙන් නම් මේ දෙක කරගත්තොත් තමන්ගේ හිතේ ඇති කරගන්න සංකල්පනාව අර ශබ්ද රූපෙට තියලා ගැට ගහන්නේ නෑ. එහෙම වුණොත් බැනුමක් හම්බ වෙන්නේ නෑ ලෝකේ. වචනත් ඇතුලේ බැනුම නෑනේ නේ. දැන් වස කිව්වොත් ඕගොල්ලන්ට මතක් වෙනවා වස ටිකක් මතක් වෙනවා. ජර්මන් ජාතිකයෙක් හිටියොත් එයාට මතක් වෙනවා වතුර. මොකද එහෙන් ජර්මන් භාෂාවෙන් වස කියන්නේ වතුර වලට. ඒතකොට දැන් ඇත්තටම වස කියන වචනෙට අයිති වතුරද වසද? ඔය එකක්වත් අයිති නැහැනේ. ඒක ශබ්ද මාත්‍රයක් විතරයි. ඒකට ශබ්ද මාත්‍රය අනුව කෙනකෙනා සංකල්පමය වශයෙන් බාහිර තියනවා කියලා ගොඩනගාගෙන එකට ගැට ගහගත්ත දේ අනුරූප කරගෙන තමයි කෙනකෙනා දැනගන්නේ, කෙනකෙනා විඳින්නේ. එතකොට දැන් ප්‍රශ්නේ තියෙන්නේ ඇත්තටම ශබ්දේ නෙමෙයි. ප්‍රශ්නේ තියෙන්නේ ශබ්දයට අනුරූපව කෙනකෙනා ගොඩනගා ගන්න ලෝකෙ තුල. ඉතින් බැනුම් අහන්න දුක් වෙන්න පුළුවන්කම තියෙන්නේ ඒ අනුව මිසක වෙනත් දෙයක් අනුව නම් නෙමෙයි. එතකොට ඒ නිසා තමයි අපිට ඒ දැක්ම වැදගත් වෙන්නේ. ඒ අතීතය අනුව ගිය ධර්මයන් යදතීතම් පහීනන්තං ඒක ප්‍රහීන වෙලා ඉවරයි කියන දැනුමක් අපිට ගොඩනගෙනවා නම්. එතකොට ඒක ආය කවදාවත් අපිට වර්තමානයේ තුල පේන්නේ හෝ අනාගතයට දකින්න පුළුවන් කියන සංකල්පනාවට ඉඩ නැහැ. අනාගතය පිළිබඳව අපිට දැනුමක් ගොඩනගන්න පුළුවන් කමක් නැහැ. අතීතේ ප්‍රහීනයි කියලා දන්නවනම්. අන්න ඒ නිසා තමයි අනිත්‍ය කියන සංකල්පය වැඩිපුරම භාවිත කරන්නේ. මේ ශාසනය තුළ අනිත්‍යයි කියන ධර්මය ගොඩනගන්නෙම අන්න ඔතන ඉඳලා. ඒ යමක් අනිත්‍ය නම්
ඒ අනිත්‍ය දේ ආයේ තියෙන්න පුළුවන් කමක් නැත්තේ නෑ. උදේවැය අර්ථයෙන් අනිත්‍යයි කියලා කියන්නේ හටගෙන නැති වෙන කම නිසා. එතකොට හටගෙන ඉතුරු නැතුව නැති වෙන දෙයක් නම් හටගෙන ඉතුරු නැතුව නැති වෙන දේ ආය අනාගතයට තියනවා කියන්න පුළුවන් කමක් නැත්තේ නෑ. ඒක ආය බලාපොරොත්තු වෙන්න පුළුවන් කමක් නෑ. මේ අනිත්‍ය කියන වචනය ඇතුලේ අපි කතා කරන්නේ මහා ලොකු ගැඹුරු අර්ථයක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි ලෝකෙ තුල පාවිච්චි කරන මේ මල් අනිත්‍යයි, මේ මේස අනිත්‍යයි, මේ කය අනිත්‍යයි, ඔය නැති වෙලා යනවා කියන තැනින් නෙමෙයි මේ අනිත්‍ය කියන දේ මේ කතා කරන්නේ. මේ කතා කරන්නේ දැන් ඇහැ, රූප, චක්කු විඥාන කියන මේ තුන් දෙනාගේ එකතුව නිසා හටගත්ත මේ තුන් දෙනා ඉතුරු නැතුව නැති වෙනවා කියන තැන. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ අහන්නේ මහණෙනි ජේතවනාරාමේ නිට්ටයද අනිත්‍යද, ගස්ගල් නිට්ටයද අනිත්‍යද, මල් නිට්ටයද අනිත්‍යද කියලා නෙමෙයි අහන්නේ. වික්ෂුන් වහන්සේලාගෙන් කොහොමද අහන්නේ? චක්කුන් නිච්ඡං වා නිච්ඡං, මහන්නේ අස නිට්ටයද අනිත්‍යද, රූප නිට්ටයද අනිත්‍යද, චක්කු විඥානං නිච්ඡං වා නිච්ඡං, චක්කු විඥානේ නිට්ටයද අනිත්‍යද මෙහෙම අහන්නේ. කන අනිත්‍යද, ශබ්දය අනිත්‍යද, සෝත විඥානය අනිත්‍යද? අනිත්‍ය කියන දේ නිවන් දැකීම සඳහා පෙන්වලා දෙනකොට ගොඩනගන්නේ මෙන්න මේ දැක්ම අනුසාරයෙන්. එතකොට අපිට පේනවා මේ ඇති දෙයක නැති වෙන බව නෙමෙයි මේ නිවන් දකින්න කතා කරන අනිත්‍ය. මේ තියෙන දෙයක් මේ තිබිලා හිමීට නැති වෙලා යනවා කියන දේ නෙමෙයි මේ ගොඩනගන අනිත්‍ය. එහෙනම් මේ ගොඩනගන අනිත්‍ය මොකද්ද? මේ ගොඩනගන අනිත්‍ය තමයි හේතු ටික ඇතිකල්ලි හටගත්ත ධර්මය. හේතු ටික නැති වෙනකොට නැති වෙලා යනවා. ඉතින් ආයතන 6ටම ඕක පොදු කරලා බලන්නකො පින්නතුනේ. දැන් ඇහැට පෙනුණු රූපය ඉතුරු නැතුව නැති වෙලා නම් පෙර නොතිබීම හටගෙන ඒ රූපය ඔබට නැවත කවදාවත් දකින්න බෑනේ. ඒක කවදාවත් දකින්න බෑ. එහෙනම් කොහොමද ඔබ දැකපු ගෙදර ආපහු ගිහිල්ලා දකින්නේ? එතකොට දකින්න පුළුවන් ගෙදරක් එහි තියෙනවා කියලා වර්ණයේ පැත්තෙන් ඔබට යම් කෙලෙසයක් තියෙනවා නම් ඒ කෙලෙස් ඔබට හම්බ වෙන්නේ නැහැ. දැන් අවුරුදු 10කට විතර කලින් මැරුණා කියලා ඔයගොල්ලෝ හොඳටම දන්නවා නම් මිනිස්සෙක් ඒ මිනිස්සයව බලන්න කියලා ඔයගොල්ලෝ හෙට පිටත් වෙලා යනවද? නෑනේ. ඇයි යන්නේ නැත්තේ? ඔයගොල්ලෝ හොඳටම දන්නවා මේ මිනිස්සයා මැරුණා කියලා. ඉතින් පින්නතුනේ රූපේ අනිත්‍යයි කියලා ඒ විදිහට ඔබට හොඳටම ප්‍රත්‍යක්ෂ නම් ඔබ හොඳටම දන්නවා නම් රූපේ අනිත්‍යයි කියලා අනිත්‍ය වුණ රූපය නැවත දකින්න පුළුවන් කියලා ඔයගොල්ලෝ කල්පනා කරයිද? නෑ. ඒ කල්පනා කරන මෝඩකම තමයි අපි නැති කරලා තියෙන්නේ. එතකොට අන්න ඒ මට්ටමින් තමයි අනිත්‍ය කියන දේ මේ ශාසනය කතා කරන්නේ. ඒකයි ඒක රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ මේ ධර්ම මේවා ඔක්කොම අනිත්‍ය ධර්ම හැටියට පෙන්වලා දෙන්නේ. සංකත ධර්ම අනිත්‍යයි. ඒක නිසා කිව්වා සබ්බේ සංඛාරා අනිච්චාති. සියලු සංස්කාර ධර්මය අනිත්‍යෝය. එතකොට එතනදී ඒකෙන් අදහස් කළේ මේ සංස්කාර අනිත්‍යයි කියන එක අර මල ගෙදරක ගහනවා වගේ මේ ඉන්න මිනිස්සයා මැරලා යනවා කියන එක පෙන්වන්න නෙමෙයි. එතනදී සංස්කාරය කියන එකේ සියලු සංකත සංස්කාර ධර්මයන් අනිත්‍යයි. ඒක දැක්කොත් මේ දුකෙන් අත මිදෙනවා යම් කිසි කෙනෙක්. ඇයි? ඒ සංස්කාර ධර්මයේ පිළිබඳ අනිත්‍ය අනුව දකින්නේ අර වර්තමානයේ තුල පවතින නුවණක්. වර්තමානයේ තුල හැදුණු ධර්මයේ ඉතුරු නැතුව නැති වෙලා යනවා කියලා යාට ප්‍රත්‍යක්ෂ අවබෝධයක් තියෙනවා. දැන් ඔය අවබෝධයේ තියෙන්නේ කාරණා දෙකක් මත. දැන් අපි මෙහෙම කිව්වොත් ඔකත් මම බොහෝ කලින් කියලා තියෙන දෙයක්. නමුත් අපි අලුතෙන් පැහැදිලි කරොත් හිටගෙන ඉන්න තැන දකින්න පුළුවන්ද? හිටගෙන ඉන්න තැන ඔයගොල්ලන්ට බලන්න පුළුවන්ද? බෑ. ඔයගොල්ලෝ බලන්නේ හිටගෙන හිටපු තැනනේ. එතනින් අයින් වෙලා පෙන්නනවා මේ හිටගෙන හිටපු තැන කියලා. එතකොට හිටගෙන ඉන්න තැන කොයි වෙලාවකවත් Tamanට පේන්නේ නෑ. ඒ වගේ තමයි අපේ ජීවිතේ ජීවත් වෙන ධර්මතා ටික හැම වෙලාවකදීම ජීවත් වෙන බවට වැය වෙලා ඉවරයි. ඇහැ රූප චක්කු විඥාන ඒ සිත් ටික මේ රූපය දකින්නවා දැනගන්නවා කියන බවට වැය වෙලා ඉවරයි. ඒ වෙලාවේදී කෙලෙස් යෙදෙන්නෙත් නෑ. ඒ වෙලාවේදී නුවණ යෙදෙන්නේ නෑ. ඒක ඒ වෙලාවට වැය වෙලා ඉවරයි. හැබැයි අපි පෙන්නනවා නම් අපි එතනින් අයින් වෙලා මේ තියෙන හිටගෙන ඉන්න තැන කියනවා නම් අන්න එතන වරදක් තියෙනවා. ඇයි? ඒ හිටගෙන හිටපු තැන මිසක හිටගෙන ඉන්න තැන නෙමෙයි. අපි එතනින් අයින් වෙලා පෙන්නලා දෙනවා නම් මේ තමයි හිටගෙන ඉන්න තැන කියලා. ඒක වැරදි. ඇයි? ඒක හිටගෙන හිටපු තැන. අන්න ඒ වගේ තමයි අනිත්‍ය ධර්මය කියලා කියන්නේ. අර හිටගෙන හිටපු තැන වෙන්න ඕන එක හිටගෙන ඉන්න තැන කියලා අපි පෙන්නලා දෙනවා. අනිත්‍ය ධර්මය කියලා කියන්නේ ඒක නොදන්නාකම කියලා කියන්නේ අපි හිටගෙන හිටපු තැන හිටගෙන ඉන්න තැන කියලා පෙන්නලා දෙනවා. ඒ වගේ තමයි ඇහැ රූප චක්කු විඥාන ආදී මේ ධර්මය හටගෙන නැති වෙලා ගිහිල්ලා. නිරුද්ධ වුණ තැනක අපි නිරෝධය නොදන්නකම නැති වුණ කියලා අනිත්‍යයි කියලා නොදන්නකම නිසා
අපි නැවත මේ ඊයේ දැකපු රූපෙමයි කියලා අපව ඒ පැත්තට ඇඟිල්ල දික් කරනවා වගේ දෙයක්. හැබැයි අපිට ඒක හිතගෙන හිටපු තැනයි කියලා දැක්ක කියලා වරදක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ අනිත්‍ය උදේ කියලාම දැක්කට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේ එකම රූපය හටගෙන ඉතුරු නැතුව නිරුද්ධ වුණා නම් නිරුද්ධ වුණා කියලා දැක්කනම් ඒක හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඒ කෙරෙහි Tamanට ලෝකයේ ගොඩනගා ගන්න නැති වෙන්නේ. එයාට හම්බ වෙන්නේ අනිත්‍යයි කියන තැන මේ ඉන්න සත්‍ය පුද්ගලයන්ගේ නැතිව යෑමක් එහෙම නෙමෙයි. ගෙවල් දොරවල් කැඩිලා බිඳිලා යනවා කියන තැන නෙමෙයි අනිත්‍ය හම්බ වෙන්නේ. ඔබට අනිත්‍ය සාක්ෂාත් වෙන්නේ මේ ලෝකය සකස් වෙන තැන හටගෙන ඉතුරු නැතුව නැති වෙලා යන දැක්මකුයි ඒ ඔස්සේ ගොඩනැගිලා තියෙන්නේ. එතකොට අන්න ඔබ වර්තමානයේ කියන දේ වර්තමානයේ කියන කාරණා ටික ඔබ හොඳට නුවණින් දැකලා තියෙනවා හටගෙන නැති වෙන ධර්මතා ටිකක් විදිහට. එතකොට ඔබ වර්තමානයේ තුල රැඳිලා ඉන්නේ නැහැ. ඇයි අතීතය සහ අනාගතය කියන දේ පේන්නේ නැති වෙනකොට ඔබට වර්තමානයක් පනවන්න පුළුවන් වෙයි. අතීතය අනාගතය කියන අන්ත දෙක පනවන්න බැරි වෙනකොට කෙලවරවල් දෙකක් නැත්තම් මැදක් තියෙයිද? ඔබට läග සිටින්න ඇලෙන්න මැදක් හම්බ වෙන්නේ නැති. ඒ නිසා තමයි මැද ඇලෙන්නේ නැහැ කියලා කිව්ව. වර්තමානයේ මැදයි කියලා කිව්වේ ඒ නිසාම තමයි. ඒ වගේම තමයි සැප වේදනාව එක්කන්තයක්, දුක් වේදනාව එක්කන්තයක්, උපේක්ෂා වේදනාව මැදයි කියලා කියන්නේ. සැප වේදනාව එක්කන්තයක්, දුක් වේදනාව එක්කන්තයක්, උපේක්ෂා වේදනාව මැදයි කියලා කියනකොට ලෝකේ අපිට සැප වේදනාව ගෙනල්ලා දෙන එක තැනකින්, දුක් වේදනාව ගෙනල්ලා දෙන එක තැනකින් මේ දෙකම එකම තැනක්. ඇයි? සැප වේදනාව ගෙනල්ලා දෙන්නේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ටික පිළිබඳවම අපි සැප සහගත දේවල් හැටියට කල්පනා කරනවා. ඒ ටික පිළිබඳවම අපි දුක විදිහට අපි කල්පනා කරනවා. වේදනාව සමව සරණ කොට ඉන්න ලෝකෙකනේ අපි ජීවත් වෙන්නේ. ඔබට හොඳ දේවල් ලැබෙනවා, එක්ක නරක දේවල් විඳින්න ලැබෙනවා. උපේක්ෂා සහිත දේ මෙතනදී ගණනය කරන්නේ නැහැ. උපේක්ෂා සහිත දේ මේ සැපය සහ දුක කියන දෙක අතරදී ගණනය නොකර තමයි මේ කතා කරන්නේ. මොකද ඒක අවිශේෂවත් දෙයක් නිසා ඒක අතහැර දානවා. ඒ කියන්නේ දැන් ඔබ ඔතනට වෙලා බලාගෙන ඉන්නකොට ඔබට කොතෙකුත් රූප එහා පැත්තේ පේන්න පුළුවන්කම තියෙනවා. හැබැයි ඔබට ඒ අනුසාරයෙන් හිත ඇති වෙන්නේ ඒක හොඳ හෝ නරක කියලා විඳීම් ඇති වෙන්නේ නැහැ. ඒ විඳීම් ඇති නොවන දේත් අපි කියන උපේක්ෂා සහගතයි කියලා. ඒක හොඳයි කියලා ගන්නෙත් නැහැ, නරකයි කියලා ගන්නෙත් නැහැ. හැබැයි ඔබට අහගෙන ඉන්න දර්ශනයට ඔබට අමනාප සද්දයක් වෙන එකක් ඇහෙනවා. එතකොට ඔබ හිතනවා මේක හරි කරදරයක් කියලා. දැන් මොකද වෙන්නේ? ඒ කරදරයක් කියන ඔබ ඇති කරගත්ත අමනාප බවට අනුරූප වුණ ශබ්දයක් බාහිර ලෝකයේ තුලින් ඔබට හම්බ වෙනවා. දැන් මේ ශබ්දයත් එක්ක ගැටෙන්න පුළුවන් මනසක් අපිට නිකම්ම නිර්මාණය වුණා. ඒ වගේම තමයි ඇලෙන්න පුළුවන් මනසත් ඒ විදිහටම හොඳයි මිහිරි කියලා නිකම්ම නිර්මාණය වෙනවා. ඇලීම සහ ගැටීම කියන මේ දෙක එක අන්ත දෙකක්. ලෝකයා ඇසුරු කරන්නේ මේ අන්ත දෙක. ගැටීම කියන අන්තය දුරු කරලා ඇලීම කියන අන්තය ඇසුරු කරනවා. ඒ ඇලීම සහ ගැටීම කියන දෙක හැදිලා තියෙන්නේ සැප සහ දුක කියන මේ දෙකට අනුරූපව. ඒ නිසා සැප ලබා ගැනීම සඳහා දුක ඉවත් කිරීම සඳහා ලෝකයා කටයුතු කරනවා. සැප කියන අන්තය කොහොමද ලබාගන්නේ, දුක කියන දේ කොහොමද ඉවත් කරන්නේ කියලා දන්න නිසා ලෝකයා හිතනවා රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ටිකේ තමයි සැප තියෙන්නේ කියලා. එහෙනම් සැප ලබා ගන්න නම් අපි මොකද කරන්න ඕනේ? අර ටික ඔක්කොම ලං කරගන්න ඕනේ. දැන් ඔන්න අපිට රූප රකින්න ඕන වෙනවා. ඇයි අපි දකින්නේ ඒ සැප තියෙන්නේ රූපේ කියලානේ. දැන් ඒ රූපෙම අවශ්‍ය වෙනවා. අපි දකින්නේ මිහිරි බව ගෙනල්ලා දුන්නේ කොහෙන් කියලාද? ශබ්ද කියලා. අපිට හිතෙන්නෙම නෑනේ හීනකින්වත් ඕක ශබ්දයට අයිති දෙයක් නෙමෙයි කියලා. ඒකින්ද අපි හිතන්නේ අපි කැමති වෙන බව තියෙන ශබ්ද කියලා. ගීතයක් නම් සින්දුවක් නම් මේ සින්දුව හරිම මිහිරි. එතකොට අපි මේ මිහිරි බව කියන එක හිතේ ඇති වෙන සැප වේදනාව දකින්නේ කොහේ තියෙන දෙයක් හැටියටද? අර ඇහුණු ශබ්දේ තියෙන දෙයක් හැටියට. ඇත්තටම මිහිරි බව ශබ්දයට අයිතිද? ශබ්දයට අයිති නම් එකම ගීතේ ලෝකේ ඔක්කොටම එක සමානව කැමැත්ත ඇති කරන්න එපානේ. මුලින් කැමැත්තෙන් අහලා පස්සේ අකමැති වෙන ගීත නැද්ද? තියෙනවනේ. එතකොට ඇයි එහෙම වෙන්නේ? ඒකේ ඇතුළේ තිබිලෙන දෙයක් නම් එක සමාන වෙන්න එපා. එහෙම වෙන්නේ නැහැ. එහෙනම් ඒ සැප වේදනාව සහ දුක් වේදනාව කියන එක ඇති වෙන්නේ රූපේ පැත්තේ තිබිලා ගෙනල්ලා දෙන දෙයක් නෙමෙයි. ඒක ඇති කරගන්නේ කෙනකෙනා තම තමන්ගේ సంతానගතව ඇති කරගන්න දෙයක්. ඒ సంతానගතව ඇති කරගනු ලබන දේ අපි දකිනවා බාහිර රූපේ පැත්තට දාලා. ඒ නිසා තමයි මේ දෙක අන්ත දෙකක් කියලා කියන්නේ. එතකොට
අනිත් එක කිව්වා උපේක්ෂා වේදනාව මැදයි කියලා කිව්වා. එතකොට මැද නොතෙවරී ඉන්නයි අවශ්‍ය. ඒ මැද කියලා කිව්වේ අපි අර කතා කරපු පරයයෙන්ම තමයි. ටිකක් ගැඹුරු වගේ වුණා. ඒ කතා කරපු පරයයෙන්ම තමයි මැද කියන තැන උපේක්ෂා වේදනාව කියලා කිව්වේ. උපේක්ෂා වේදනාව කියලා කිව්වේ හිතේ හැම මොහොතකදීම ඇතිවෙන විපාක සිතක ඇතිවෙන චක්කු විඥානාදී සිතේ තියෙන වේදනාව උපේක්ෂා සහගත වේදනාව. උපේක්ෂා සහගතයි කිව්වේ ඒකෙන් සැපය කියන දෙයක් 아무තෙන් ඇත්තෙත් නැහැ එතන දුක කියන දෙයක් එතන ඇත්තේ නැහැ. එතකොට ඒක හුදු උපේක්ෂා සිතක් විතරයි. උපේක්ෂා සහගත වේදනාවක් විතරයි එතන තියෙන්නේ. එතකොට ඒබඳු ධර්මයන් පිළිබඳව උපේක්ෂාව මැදයි කියලා දකින්න කෙනාට ඒකේ නොතවරී එතනින් මිදෙන්න පුළුවන්කම තියෙනවා. එතකොට එතන එයාට ගෙනල්ලා දෙන නුවණ වෙන්නේ අර ධර්මතා ටික විශේෂෙහි පවත්වන නුවණක්. ධර්මතා ටික ගැන පවත්වන නුවණක්. ඒ නිසා තමයි එයා එතන නොතවරී එකෙන් මිදෙන්නේ. එහෙම නැත්නම් එයා ඒක තවරනවා කියන දේ වෙනවනේ. ඒක ධර්මතා විදිහට නොදැක්කොත් එයා එතන තවරී ඉන්න බව නිකම්ම සිද්ධ වෙනවා. ඒ වගේම තමයි අපි කාල වේලාව නිසා මේ ඉක්මනට කතා කරගෙන යන්නේ නැත්නම් ওই ටිකේ බොහොම ප්‍රභේද තියෙනවා අපිට කතා කරන්න. ඒකට අපිට ලැබෙනවා ඊළඟ කාරණාව විදිහට නාමයේ එක්කන්තයක්, රූපයේ එක්කන්තයක්, විඥානයේ මැදයි කියලා. නාමයේ එක්කන්තයක්, රූපයේ එක්කන්තයක්, විඥානයේ මැදයි. එතකොට නාමයේ එක්කන්තයක්, රූපයේ එක්කන්තයක් කියලා කියන්නේ නාමය කියලා කියනවා වේදනා සංඥා සංඛාර විඥාන කියන මේ ධර්මයන්ට නාමය කියලා කියනවා. රූපය කියලා කියනවා සතර මහා ධාතු සහ උපාදාය රූපය කියන තැනකට. ඒකට දැන් අපි විඳින ලෝකය එක මොහොතක් අපි අරගෙන බැලුවොත් අපිට මෙතන කොටස් කරන්න පුළුවන් නාම රූප කියලා ධර්මතා දෙකකට. අපි මේ රළු වශයෙන්ම බෙදීමක් කළොත්. හිතන්නකෝ ඔබ වටාපත කියලා යමක් දැනගන්නවා මේක දකිනකොට. එතකොට මෙතන තියෙනවා රූප සහ නාම ධර්මතා කියලා ධර්මතා දෙකක්. රූපය කියන්නේ මොකද්ද? සතර මහා ධාතුවත් උපාදාය රූපයක්. එතකොට පඨවි ආපෝ තේජෝ වායෝ කියන ටිකත් වර්ණ ගන්ධ රස ඕජා කියන මේ ටිකටත් කියනවා රූපය කියලා. නාමය කියලා කියන්නේ වේදනා සංඥා සංස්කාර විඥාන අපි ස්කන්ධ වශයෙන් ගත්තොත්. එතකොට මෙන්න මේ නාම රූප කියන මේ ධර්මතා දෙක ඇතුළත අපිට නාමය කියන එක රූපයේ පැත්තේ අත්දැකීමෙනුත් රූපය කියන එක නාමය කියන එක අත්දැකීමෙනුත් මිශ්‍ර වෙලා තමයි අද ඇසුරු කරන්නේ. ඒ හින්දා තමයි ඔයගොල්ලෝ වටාපත දකින්නවද දැනගන්නවද කියලා බැලුවොත් අද මේ දෙකේ වෙනසක් නැතුව වටාපත කියන එක ඔයගොල්ලෝ කෙලින්ම දකින්න දේ හැටියටම පේන්නේ. ඇත්තටම කිව්වොත් වටාපත දකින්න බෑනේ. වටාපත දකින්න බෑ. පේන්නේ මොකද්ද? රූපයක්. රූපෙට කිසිම අයිතියක් නැහැ වටාපතක් කියන එක. වටාපත කියන එක ඔබ දැනගන්න දෙයක්. දැනගන්න දේ සහ මේ දකින්න දේ අතර කිසිම වෙනසක් ඇත්තේ නැහැ. ඒ නිසා රූපය සහ නාමය අතර මේ සම්මිශ්‍ර බවක් ඇත්තේ නැහැ. ඒක සම්පූර්ණම තමන්ගේ හිතේ ඇති කරගන්න අර කෙලෙස් ධර්මතා ටික නිසා ආශ්‍රව ධර්මතා ටික නිසා තමයි මේක එකක් හැටියට පෙන්වලා දෙන්නේ. ඒ නිසා නාමය එක්කන්තයක් රූපය එක්කන්තයක් කියලා දැක්කහම ඔබට අර ලෝකේ පුද්ගල බව නිර්මාණය වෙන්නේ නැතුව යනවා. ඒ පුද්ගල බව නිර්මාණය වෙන්නේ නැතුව යන්නේ ඔබට පේනවා රූපයේ සීමාව තුළ සහ නාම ධර්මතා ටික නාම ධර්මයේ සීමාවේ දකින්න පුළුවන්කම තියෙනවා. අර ඔකට හොඳම උදාහරණයක් හැටියට මම පෙන්වන්නේ යමක සූත්‍රය. යමක හාමුදුරන්ට ඇති වෙනවනේ මිත්‍යා දෘෂ්ටිය. යමක හාමුදුරන්ට ඇති වෙන මිත්‍යා දෘෂ්ටිය තමයි රහතන් වහන්සේ මරණින් මත්තේ උපදිනවද නැද්ද කියලා අහනකොට ඔයගොල්ලෝ මොකද හිතෙන්නේ? රහතන් වහන්සේ මරණින් මත්තේ උපදිනවද නැද්ද? අපි හිතනවා රහතන් වහන්සේ මරණින් මත්තේ උපදින්නේ නැහැ කියලා. යමක හාමුදුරන්ට ඇති වෙන මිත්‍යා දෘෂ්ටියත් රහතන් වහන්සේ මරණින් මත්තේ උපදින්නේ නැහැ කියලා. එතකොට මේ යතහ කීනාසෝ භික්ඛු උච්චිජ්ජති විනස්සති නොහෝති පරම්මරණ මේ ක්ෂීනාශ්‍රව භික්ෂුන් වහන්සේ මරණින් මත්තේ සිඳිලා විනාශ වෙලා යනවා නැවත උපදින්නේ නැහැ කියලා තමයි ඇති වෙන්නේ. මේක දුරු කරන්න ගොඩාක් හාමුදුරු කරුණු කියනවා පිළිගන්නේ නැහැ. සරියුත්තර වහන්සේත් ඇවිල්ලා කරුණු පැහැදිලි කරනවා. ඉතින් යමක හාමුදුරු කියනවා මේ රහතන් වහන්සේ උපදින්න විදිහක් නැහැනේ මරණින් මත්තේ කියලා. ඊට පස්සේ සරියුත්තර වහන්සේ විවිධ පරයයන්ගෙන් කාරණා පැහැදිලි කරනවා. එතනදී අහනවා හොඳයි යමක් මෙහෙම කියන්නකෝ රූපය රහත්ද? රූපේ රහත්ද? රූපේ රහත් නැහැ. එහෙනම් වේදනාව රහත්ද? වේදනාව රහත්
සංඥාව රහත්ද? නෑ සංඥාව රහත් නෑ. සංස්කාරය රහත් වෙනවා. නෑ සංස්කාරය රහත් නෑ. විඥානේ? නෑ විඥානේ රහත්ුත් නෑ. එහෙනම් මේ ටික නැතුව රහත්කම වෙනම තිබ්බද? නෑ. එහෙනම් මේ පහ රහත්ද? නෑ මේ පහ රහත්ුත් නෑ. එහෙනම් මේකෙන් එකකුත් රහත් නෑ, මේ පහම රහත්ුත් නෑ, මේ පහෙන් තොරව රහත්කම තිබ්බේ රහතන් වහන්සේ හිටියේ නෑ. එහෙනම් දැන් මොන රහතන් වහන්සේද මරණින් මත්තේ නෑ කියලා කියන්නේ? මොන රහතන් වහන්සේද මරණින් මත්තේ නෑ කියලා කියන්නේ? හොඳයි ඔබ රහතන් වහන්සේ කියන එක පොඩ්ඩකට පසකින් තබලා ඔබ ලෝකෙ තුල ජීවත් වෙනවා කියලා හිතන කෙනෙක් ගන්නකො දරුවා කියන එක. දරුවා කියන්නේ රූපෙද? රූපේ දරුවා නම් ඒ රූපේ දකින්න හැමෝටම මේක දරුවා වෙන්න එපේ. රූපේ දරුවා නෙමෙයි. එහෙනම් ඔබ හිතේ විඳිනකම දරුවද? එහෙනම් දරුවා ඔබට විතරනේ. නැතිනම් ඒ වේදනාව ස්කන්ධයක් වුණොත් මේක දරුවා වෙන්න නැහැ. එහෙනම් සංඥාව නැහැ. සංස්කාරය හිතනකම දැනගන්නකම නැහැ. එහෙනම් මේ ටික නැතුව දරුවා ඉන්නවද? නැහැ. මේ ටික දරුවත් නෙමෙයි. එතකොට දරුවා නොවන ධර්මතා ටිකක් ඇසුරු කරගෙන අපි දරුවා කියලා හදාගෙන විඳලා තියෙනවා. මෙන්න මේකට තමයි කියන්නේ මේ නාමය එක්කන්තයක් රූපේ එක්කන්තයක් කියලා දැකලා අපිට විඥානයේ මැදයි කියලා විඥානයේ කියන කාරණාව දකින්න කියලා. එතකොට මේ නාමය එක්කන්තයක් රූපේ එක්කන්තයක් කියලා කිව්වේ නාමය කියන එක පැත්තකින් තමාගේ කාර්යභාරය සිද්ධ කරනකොට ඒට මිශ්‍ර නොවි රූපේ කියන එක එයාගේ කාර්යභාරය සිද්ධ කරලා තියෙනවා. එතකොට රූපය සහ නාමය වැය වුණු තැනක අපිට දරුවා කියලා අපි මේ දෙකම එකතු කරලා එකක් විඳලා තියෙනවා. හැබැයි මේ එකතුව අපි හදන මේ වින්දනය නැතිනම් මේ එකතුව මේ එකකටවත් අයිති දෙයක් එහෙම නෙමෙයි. මේ එකකටවත් අයිතිව පෙන්වන්න පුළුවන් කමක් නැත්තේ නෑ. මේක තියෙන්නේ Nirodha කියන දේ ප්‍රත්‍යක්ෂ නොකරන කම මත මිසක වෙනත් දෙයක් නිසා නෙමෙයි. මේ හටගත්තු ධර්මයේ ඉතුරු නැතුව නැති වෙනවා කියලා නොදන්න කම නිසා මිසක දරුවා කියලා එළියේ ජීවත් වෙනකම හම්බ වෙලා තින්නේ වෙනත් දෙයක් නිසා නෙමෙයි. ඒකට අපිට පුළුවන්කම තියෙනවා නම් විඥාන මජ්ජ කියලා කියප එක දකින්න. ඒ කියන්නේ විඥානයේ මැදයි කියලා කිව්වේ මෙතනදී දැන් නාමයේ එක්කන්තයක් රූපයේ එක්කන්තයක් විඥානයේ මැදයි කියන තැනදී විඥානය කියන තැනින් අදහස් කරන්නේ අර විපාක විඥානය කියන දේ. අර ඔක බෙදා නොගත්තොත් හරි ලොකු අවුලකටපත් වෙනවා. ඒ නාමයේ එක්කන්තයක් රූපයේ එක්කන්තයක් විඥානයේ මැදයි කිව්වහම දැන් මැද ජීවත් වෙන්න කියලා සමහර අය ඔය මජ්ජ සූත්‍රයේ අර්ථ ගන්නන්න යනවානේ. අන්ත දෙක අතරලා මැද ජීවත් වෙන්න කියලා. ඒකට කොහොමද මැද ජීවත් වෙන්නේ? නාමයේ එක්කන්තයක් රූපයේ එක්කන්තයක් විඥානයේ මැදයි කිව්වොත් මෙතනදී විඥානය කියන එක අර්ථ දක්වන ප්‍රධානම දේ තමයි විඥානය නම් මැද බවටපත් වෙන්නේ මේ විඥානය විපාක විඥානය. විපාක විඥානය කියලා කිව්වේ අර නාම රූප කියන ධර්මතා දෙක හැම වෙලාවකදීම විඥාණයට ප්‍රත්‍ය වෙනවා. විඥාණය නාම රූප ධර්මතා දෙකට ප්‍රත්‍ය වෙනවා. එතකොට මේ විපාක විඥානයේ ලක්ෂණය තමයි නාම රූප ධර්මයන්ට හේතු වෙමින් පවත්වනකම. ඒ වගේම නාම රූපයේ හැකියාව තමයි විඥාණය පිහිටා සිටින්නට හේතුවක් බවට පත් වෙනකම. එතකොට මෙන්න මේ විඥාණය මැදයි කියන එක දැක්කොත් මධ්‍යස්ථ වූ විඥානයේ දකින්න කෙනාට එයාට පේන්නේ විපාක ධර්මතා ටික. ඒ කියන්නේ වෙනත් දෙයක් නෙමෙයි එයාට පේන්නේ විඥානයේ අත්දැකීම. ඒ කියන්නේ පෙර අවිද්‍යා කර්ම නිසා මේ ප්‍රතිසන්දි වශයෙන් බැසගත් විඥානය නාම රූපයට ප්‍රත්‍ය වෙමින් පවතින හැටි. විඥානයේ නාම රූපයටත් නාම රූපයේ විඥානයටත් ප්‍රත්‍ය වෙනවා කියන තැන තමයි එයාට දකින්න පුළුවන්කම තියෙන්නේ. එක්ෂණික වශයෙන් එයා දකිනවා නම් ආයතනයකට නාම රූප කියලා සකස් වෙන තැන් දෙකක තියෙන මේ ධර්මතාවය පිළිබඳව ඇති කරගත්ත මනසේ ක්‍රියාකාරීත්වය අපි සරල විදිහට මේක අර්ථ ගන්නවා තියෙනවා. එතකොට එයාට ලැබෙන්නේ විපාක ධර්මතාවයක්. ඇහැ නිකම්ම හැදුන්නේ නැහනේ. ඇහැ කියන එක නිකම්ම ඉපදුණු දෙයක් නෙමෙයි. රූප කියන එක අපිට දකින්න පුළුවන් බව නිකම්ම හැදිලා තියෙන දෙයක් එහෙම නෙමෙයි. චක්කු ප්‍රසාදයේ උපදවලා තියෙන්නේ යම්කිසි කර්මයක් නිසානේ. ඒ නිසානේ අවිද්‍යාව කර්ම තණ්හා කියන ඒවා හේතුයි කියලා කියන්නේ. එතකොට ඒ කර්මයට අනුරූපව තමයි රූප පේන්නේ. කර්මය වෙනස් වුණොත් රූප පේන එක වෙනස් වෙනවා. ප්‍රසාද වෙනස් වෙන නිසා. ඒ නිසා රූපයේ හැකියාව ඇත්තේ නැහැ. එකකට විතරක් අයිතියක් රූපෙට ඇත්තේ නැහැ. ඒ කියන්නේ මට පේන එක විතරක් හරි කියන්න පුළුවන් කමක් රූපේ ඇත්තේ නැහැ කොයි වෙලාවකවත්. ඒක කෙනකෙනාගේ කර්මයට සාපේක්ෂයි. ලෝකේ වර්ණාන්දතාවයේ තියෙනවනේ නේ. කාට පේන එකද හරිම පේන්නේ.
අපි කියයි ඒකේ වැඩිපුර පාට පෙනුනොත් එයාට හරි කියලා. හැබැයි දැන් තිරසංගත සතෙකුත් අපි දෙවියෙකුත් අරගෙන බැලුවොත් කාට පේන එකද හරිම පෙනීම. අපිට කියන්න පුළුවන් කමක් නැත්තේ නෑ. එතකොට අපිට ප්‍රසාදය වෙනස් වුණොත් පෙනීම වෙනස් වෙලා තියෙනවා. ඒක හදලා තියෙන ප්‍රසාදය අනුව මිසක වෙනත් දෙයක් අනුව නෙමෙයි. ප්‍රසාද රූපේ උපදවන්න කර්මය ඍජුවම සම්බන්ධ වෙනවා. එතකොට අපිට අන්න ඔය දැක්ම ඇති කරගන්නට වෙනවා විඥානයේ මැදයි කියලා අපි දකිනකොට මෙන්න මේ ප්‍රත්‍යයෙන් මේ විඥානය කියන එක නාම රූප ධර්මයේ සැකස්මට ප්‍රත්‍ය වෙනවා කියන මේ දර්ශනය දකින්න වෙනවා. එතකොට නාම රූපේ විඥාණයට ප්‍රත්‍ය වෙනවා කියන මේ දැක්ම අපිට දකින්න වෙනවා. එතකොට නාම රූපේ විඥාණයට විඥානයේ නාම රූපයට ඇති කරගන්න ප්‍රත්‍යභාවය දැකීමෙන් පින්නතුනේ අර ලෝකය තුල අපි සත්පුද්ගල භවකින් දකින දැකීමට ඉඩක් නැති කරලා තියෙනවා. ඉතින් මේක මේ මජ්ජි සූත්‍රය කියන එක හරියට මේ මහා ධර්ම භාණ්ඩාගාරයේ තියෙන සූත්‍රයක්. මොකද මේ කියන පරයයන් විස්තර කරන්න ගියොත් එහෙම මහා විශාල ප්‍රමාණයකින් විස්තර කරන්න තියෙන කාරණාවක්. නාම රූප ධර්ම ගැන කතා කරන්න ගියත් ඒ විදිහටම තමයි. මොකද නාම රූප කියන එක විශේෂයෙන් බෙදා දක්වමින් කතා කරන්න වෙනවා. ඒ වගේම අපි මුලින් කතා කරපු මාතෘකාත් ඒ විදිහටම. අපිට ඊට පස්සේ තියෙනවා ආයතන සක්කාය ධර්මයන් පිළිබඳව කතා කරන්න. ආධ්‍යාත්මික ආයතන එක්කන්තයක්, බාහිර ආයතන එක්කන්තයක්. ඒකෙත් විඥානයේ මැදයි කියනවා. එතකොට එතන විඥානය සහ නාම රූප දෙක කියපු තැන මැදයි කියපු විඥානය එකක් නෙමෙයි. එතන සහ මෙතන විඥානය කියන එකෙන් අදහස් කරන්නේ විඥානයේ අවස්ථා දෙකක් පිළිබඳව. ඊට පස්සේ සක්කාය සමුදය කියලා කතා කරන තැන වෙනමම ධර්මතා ටිකක්. මේක හාත්පස ගැඹුරටම යන කාරණාවක් කියලා කිව්වේ ඒ හේතුව නිසා. ඉතින් මේකේ න්‍යාය සමූහයක් අපිට දකින්න පුළුවන්කම තියෙනවා. පොදුවේ මේ ටික ඔස්සේ මතක් කරන්න අවශ්‍ය වන දේ තමයි අපිට ලෝකයේ තුල අන්තයක් තියෙනවා. ඒ අන්තය තුල තමයි පොදුවේ ගත්තාම ලෝකය ඇසුරු වෙනකම තියෙන්නේ. එතකොට මධ්‍ය පිළිබඳව අවබෝධයෙන් මැද නොතවරී ඉන්න කෙනෙකුට තමයි මැද රැඳෙන්නේ නැතුව ඉන්න කෙනෙකුට තමයි පුළුවන්කම තියෙන්නේ නිවීම කියන දේ අවබෝධ කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඒකෙන් තව විදිහකින් කිව්වොත් ඔබ ලෝකය හදාගන්න හැටි තියෙනවා. ඒ වගේම ලෝකය කියන දේ තියෙනවා. ඒ ලෝකය හදා ගැනීමත් ලෝකය කියන දේ සඳහා වැය වුණු ධර්මතා ටිකක් තියෙනවා. ඒ ධර්මතා ටික ලෝකය නොවි පවතින ධර්මතා ටිකක්. ඒ ධර්මතා ටික ලෝකේ නොවි පවතින ධර්මතා ටිකක්. ඒ ධර්මතා ටික හටගෙන ඉතුරු නැතුව නැති වෙලා යන ටිකක්. ඒ හටගෙන ඉතුරු නැතුව නැති වෙලා යන ධර්මතා ටික අනුසාරයෙන් තමයි ඔබ අතීතේ ඉඳලා ඇසුරු කරන සහ අනාගතයට ඇසුරු කරන ලබන දේවල් ගොඩනගාගෙන මේක පවත්වාගෙන යන්නේ. එහෙනම් ඔබට පුළුවන්කම තියෙනවා මෙන්න මේ මැද කියන තැන. එහෙම නැතිනම් ලෝකය ඇති බව සහ ලෝකය නැති වෙන බව ඔබට ගෙනල්ලා දෙන්න වැය වෙන මේ මධ්‍ය පිළිබඳව දකින්න පුළුවන් නම්. ඒ කියන්නේ ස්කන්ධ ධර්මතා ටික කියලා කිව්වත් මේ ආයතනයන්ගේ හට ගැනීම නිරෝධය කියන කාරණාව කියලා කිව්වත් මේ මොන තැනින් මධ්‍ය කියන තැන විපාක ධර්මයේ ඔබට පිරිසිඳ දකින්න පුළුවන් නම් ඔබ අන්ත දෙකෙන් මිදිලා මැද නොතවරී ඉන්න කෙනෙක් බවට පත් වෙනවා. එතකොට තෘෂ්ණා සිම්බණිය සිඳ දාලා තෘෂ්ණා සිම්බණිය කියලා කියන්නේ තෘෂ්ණාව කියන එක බැඳුමක් කියලා අපි කිව්වා ගෙතුමක් කියලා. උදාහරණයක් කිව්වා අපි ඊතල දෙකක් එකට ගැට ගහලා තියනවා වගේ කියලා. ඊතල දෙකක් එකට ගැට ගහලා තියෙන ගැටේ කැපුවට පස්සේ ආපහු ඊතල දෙක තියෙන්නේ නෑ. අර දෙක වැටිලා යනවා. ඒ වගේ අන්ත දෙක අතහැරිලා යනවා. තෘෂ්ණාවට පවතින දැන් තැනක් ඇත්තේ නැති වෙලා යනවා. ඊතල දෙක වැටුණාට පස්සේ තෘෂ්ණාවට අය බැම්මට පවතින තැනක් නැහැනේ. ඒ වගේ අන්ත දෙක අතහැරුණාට පස්සේ තෘෂ්ණාවට පවතින තැනක් නැතුව යනවා. එතකොට මේ ශාසනය කතා කරන්නේ අන්න ඒ තෘෂ්ණාව නොහට ගන්න තැනකටපත් කිරීමක් පිළිබඳව. ඒ කියන්නේ තියෙන තණ්හාව යටපත් කරලා නැති කරගන්න දේ පිළිබඳව විතරක් නෙමෙයි කතා කරන්නේ. ඔබට තණ්හා කරන්න දෙයක් හම්බ වෙන්නේ නැති තැනක් පිළිබඳව. ඒ කියන්නේ දරුවා ජීවත් වෙනවා ලෝකෙ තුල මේ ජීවත් වෙන හොඳයි කියලා ගත්ත දරුවා ඉන්නකොට ඔබ තෘෂ්ණා නොකර ඉන්නවා කියන තැනකට නෙමෙයි කතා කරන්නේ. ඔබට දරුවා කියලා දෙයක් ලෝකේ ඇසුරු කරන්න හම්බ වෙන්නේ නැති මනසක් නුවණක් ඇති කරලා තියෙනවා. ඒ නුවණ නිසා ඔබට තණ්හාවෙන් බැඳෙන්න දෙයක් හම්බ වෙන්නේ නැති මට්ටමකට අරගෙන තියෙනවා. ඒ නිසා අප උත්සාහවත් වෙන්න ඕනේ අන්න ඒ ලෝකය නොහට ගන්න බවට පත් කරන්න, ලෝකය නූපදින බවට
පත් කරගන්න. ඒකට බුදුරජාණන් වහන්සේ අපට ධර්ම දේශනා කළේ එතනට. ඉතින් මේ මධ්‍ය සූත්‍රයේ තුල ඊටාම ගැඹුරු ධර්ම කාරණාවක් තමයි විග්‍රහ වෙන්නේ. ඉතින් මේකේ අර්ථය ග්‍රහණය කරගන්න ටිකක් බොහොම අපහසු වෙන්නේ නැති ටිකක් බාහිර ආපු දේවලුයි හැමදේම නිසා කාරණා බිඳිලා යනකොට මේක ග්‍රහණය කරගැනීමේ අපහසුතාවය ප්‍රායෝගිකව ඔබට ලැබෙන්නේ නැති. නමුත් මේ කියපු කාරණා ටික ඔබ නැවත නැවත හෝ විමසීමකට භාජනය කරන්න ඔබට ඒ තුල තාමත් විශාල අවබෝධයක් ඇති කරගන්නට පුළුවන්කම තියෙනවා. ඒ පිළිබඳව මේ ලබාගත් අවස්ථාවෙන් ලබාගත් මනුෂ්‍ය ජීවිතය තුළ ඔබ ඊටාම අප්‍රමාදීව කටයුතු කරන්නට කියලා සිහිපත් කරනවා. කවුරුත් එහෙනම් කල්පනා කරගන්න අද දවසේදී සද්ධර්ම ශ්‍රවණය කරලා යෝනිසෝ මනසිකාරයේ පවත්තලා බොහෝම වටිනා කුසල ධර්මයක් සිද්ධ කරගන්නට යෙදුනේ. මේ සිද්ධ කරගත්ත සියලුම කුසල ධර්මයන් අපි මේ වෙලාවේදී අනුමෝදන් කළ යුතු අයට අනුමෝදන් කරනවා. පළමුවෙන් අපට අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කළ අපේ ධර්මාචාර්ය අවසරයි මාංකඩවල සුදස්සන ස්වාමීන් වහන්සේට, අවසරයි මාංකඩවල නන්දරත්න ස්වාමීන් වහන්සේට, ස්වාමීන් වහන්සේලා දෙනමතම උතුම් නිවනින් සැනසීම පිණිස මේ කුසලය හේතු පාරමිතාවක්ම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සියලුම දෙවියන්ට අපි මේ පින් අනුමෝදන් කරනවා. සියලු දෙවියෝ මේ පින් සතුටින් සාධනාවෙන් අනුමෝදන් වලවත්වා දෙවියන්ට මේ පින් උතුම් නිවනින් සැනසීම පිණිස හේතු පාරමිතාවක් වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරනවා. ඒ වගේම අද දවසේදී මේ පින්තුම් බලාපොරොත්තු වෙනවා මේ අද මේ ධර්ම දේශනාවේ දායකත්වයේ දරන පින්වත් පිරිස අද දවසේදී උපන් දිනයේ යෙදී තියෙන විනීතා සුබසිංහ